දැන් අපි දැන් උගලට ගිය සතියෙන් පස්සේ දැන් තේරුණාද මේ සරච්චන් වහන්සේගේ මේ දේශනාවන් කොහොමද සකස් වෙලා තියෙන්නේ නේ සරච්චන් වහන්සේට මේ ලෝකය නුවණින් හම්බෙනකොට අවබෝධයෙන් හම්බෙනකොට සරච්චනතා ඥානය පහළ වුණාට පස්සේ උන්වහන්සේට සාපේක්ෂතාවයකින් මේ ලෝකෙ මනින්න බෑනේ නේද? උන්වහන්සේට හම්බ වෙන්නේ ධාතු ටිකක් විතරයි. ඒ ධාතුත් හැම මොහොතෙම හම්බ වෙන්නේ පරණ ධාතුද අලුත් ධාතුද? අලුත් මේව හම්බ වෙන්නේ නේ නේද? ඒ කියන්නේ මේ ලෝකේ පවතින්නේ ස්කන්ධ පවතිනවා නම් ධාතු පවතිනවා නම් පටිච්ච සමුප්පන්න ධර්මතාවයි. ඒක වර්තමාන පච්චුප්පන්න මොහොතෙමයි ඉපදිලා නැති ඒ ඉපදිලා නැති වෙන ධර්මතා කොටාසයක් විතරයි සරච්චන වහන්සේට හම්බ වෙන්නේ. ඒ කියන්නේ ඉපදිලා ඒ මොහොතෙම ධාතු නැති වෙනවා නම් අන්න ඒ මොහොත ආයි කවදාකවත් හම්බ වෙනවද කෙනෙකුට? ආයි කවදාකවත් හම්බෙන්නේ නැහැ. නිරෝධ වෙලා ගිහිල්ලා නැති වෙලා ගිහිල්ලා ඉවරයි. නිරුද්ධ වෙලා ගිහිල්ලා ඉවරයි. ඔය නිරෝධ කියන වචනය භාවිතා කරනවා සාමාන්‍ය සම්මුතිය ආකාර දෙකකට. සාමාන්‍ය නිරෝධ කියන්නේ ඇති වෙලා නැති වෙලා යනවා එක්කෙන්ටයි. පරිසම්පාදින නිරෝධය කියන්නේ ඒක නෙවෙයි. පරිසම්පාදින නිරෝධය කියන්නේ මොකද්ද? උදා වෙලා නැහැ කියන එකයි. එහෙම එකක් හටගෙන නැහැ කියන එක. මේ නිරෝධා කියන්නේ මොකද්ද? අර සාමාන්‍ය විවාහය අර විවාහ ගැළපිල්ලත් එක්ක ඇවිල්ලා තියෙන වචනයක් නිරෝධා කියන්නේ ඇති වෙච්ච දේ නැති වුණා කියන භාෂාමය විලාසයකින් එන එකක් මේ තියෙන්නේ. හැබැයි සරච්චන් වහන්සේගේ දේශනාවේ නම් එහෙම නැහැ. මේ දහම පුරුදු වෙලා තියෙන රටාවක් තියෙනවනේ දැන්ට අපිට. අපිට ඉරියව්වල එක පාටි වත් වෙන්න බෑ. ඉරියව්වල එක පාටි වෙච්චත් ගමන් ගල් ගහන. ඇයි? ඇයි මෙතෙක්කල් සම්මත කරගත්ත බොරුවක් වුණා සම්මත කරගෙන ඇවිල්ලා තියෙනවා නා. ඒක එකපාරට සමාජයෙන් ඉවත් කරන්න බෑ. එහෙම ඉවත් කරන්න ගියොත් මොකද්ද වෙන්නේ? පිල් බෙදෙනවා. ඈ? පිල් බෙදෙනවා. ඒක සමාජයේ ක්‍රමානුකූලව අයින් කරන්න ඕන දේවල්. එතකොට දහම දියත් වෙන මොකද්ද වෙන්නේ? අවශ්‍ය සුදුසුම මේ තේරුම එනවා. එහෙම එකක් තියෙනවා. එහෙනම් දැන් මේ මොහොතේ අපිට හම්බ වෙන්නේ ඇස හම්බුණත් ඇසට හම්බෙන වර්ණය හම්බුණත් ඇස ඇසුරු කරගෙන උපදින චක්කු විඥානය හම්බුණත් මේ ඔක්කොම මේ මොහොතට හම්බ වෙන හේතුන්ගෙන් හටගත්ත ධර්මතාවය නේ. සකස් වෙච්ච සංස්කාර ධර්මතා කොටාසිය නේද? මෙන්න මේ ගැඹුරු දර්ශනය තමයි සරච්චන් වහන්සේ මේ ලෝකයට පෙන්වන්නේ. ඇත්තටම සරච්චන් වහන්සේ පහළ වෙලා නුවණ අවබෝධ නුවණ පහළ වෙනකම්ම මේ ලෝකයේ ඔයගේ දර්ශනයක් බිහි වෙලා තුන්නේ. ඒ කියන්නේ භාෂාවට ඒ පැනවීම ලෝකෙට යසුරු කරපු මිනිස්සුන්ට පච්චුප්පන්න පටිච්චසමුප්පාද ස්කන්ධ කියන වචන විවහාරයේ තිබුණේ. ලෝකයේ ඉක්මවා ගිය නෝනක් තියෙන කෙනෙකුට මේ ලෝකය විස්තර කරන්න අර සාමාන්‍ය සම්මුති ලෝකයේ වචන වලින් විස්තර කරන්න බැහැ. ඒක නිසා සර්වඥන් වහන්සේලා පහළ වෙනකොට උන්වහන්සේගේ අර පෙරපුරුදු අනුව, ඒ කියන්නේ පෙරපුරුදු කියන්නේ අර පාරමිතා කොට්ටාස අනුව ඒ අවශ්‍ය භාෂාව අවශ්‍ය පැනවීම ටික ඉස්මතු වෙලා එනවා. පෙරබුදුරුත් භාවිතා කරේ මේ ආකාරයේම භාෂාව වචන තමයි. ඒවා ඉස්මතු වෙලා එනවා. අයි පාරමිතා කොටස පූර්ණ කරන්න තියෙන්නේ. දැන් ඔය වගේ එකක් එන්නේ නැහැ මේ සරච්චන්, ඒ කියන්නේ සම්මා සම්බුදුන් වහන්සේලාට විතරයි ඒ වගේ එන්නේ. තව කාට දෙන්නේ නැත්තේ? පස්සේ බුදුන් රජාන් වහන්සේලාට අවබෝධය තිබුණට වර වගේ දේශනා කරන්න බෑ. දේශනා කරන්න බැරියේ. ආදිවචිනට අවශ්‍ය පැනවීම ටික පාරමිතා කොටස පූර්ණ කරලා සම්පූර්ණ කරලා නැති නිසා මේ භවත්‍රික ගමනේ තීරණද
ස්වභාවය. මේ හැම එකම එකතු කරගන්න දේවල්. කොච්චර ඇවිල්ලාද මහත්යනේ මේ සංසාර ගමනේ. මෙදා සැරේනම් උත්සාහ ගන්න ඕනි ගොඩ යන්න. පුළුවන්. අනිවාර්යයෙන්ම පුළුවන්. මේ එවන් කාලයක්. මේ එවන් උත්තරීතර බිමක්. මේ එවන් උත්තරීතර ජාතියක්. ඒ කියන්නේ අපිට අනිත් ජාතියට බෑ කියන එක නෙවෙයි. අපිට මේක ජන්මයෙන් උරුමයි. නේද? අපිට දෙකක් උරුමයි. එකක් ඉගෙන ගන්න සහ රකින්න. අවබෝධ කර ගැනීම සහ රැකීම කියන කෘත්‍ය දෙකමයි තියෙන්නේ. හැබැයි වෙන කිසිම ජාතියකට රකින්නවා කියන කෘත්‍යයයි තියලා නැහැ. දහමෙන් ප්‍රයෝජන ගන්න පුළුවන්. හැබැයි අපිට සරච්චන් වහන්සේ පරමාර්ථ විදියටම පරමාර්ථ කියන්නේ බෙදන්න බැරි මේ ඒක භාෂාවකින් කියන්න බැරි එනර්ජි එකක් සකස් වීමක් භාෂාවකින් උලුප්පලා කියන්න බැරි වගකීමක් අපිට දීලා තියෙනවා. සරච්චනාසි දේශනා කරනවා මේ දහම පවතින්නේ කොහෙද? මෙන්න මේ ශ්‍රී ලංකාව මේ හෙලයන් අතර මෙන්න මේ දේශීය පවතින්නේ. ඒ කියන්නේ මොකද්ද? ඒ කියන්නේ මොකද්ද? අපිට උරුමක් අරද අපිට පරමාර්ථ ඉදිරි උරුමක් අරකමද? පරමාර්ථ ඉදිරි උරුමක් අරකම. අද අනිත් ඕනම කෙනෙකුට ප්‍රයෝජනෙ ගන්න පුළුවන්. අද සුරකින්න ඕනේ කවුද? නැත්නම් එහෙම කියන්නේ නැහැ නේ මහත්තයා. එක්කොට්ටවස්සයක් කළ එකක් ඉලක්ක කළා සරච්චන් වහන්සේ දේශනා සකස් කරන්නේ නැහැ නේ එහෙනම්. ඒ කියන්නේ අපිට තියෙන ප්‍රධාන කෘත්‍යය මොකද්ද? අනාගත පරපුරට මේ උත්තරීතර පටිච්ච සමුප්පාද න්‍යාය පဋාණ න්‍යායන් බාරකල යුතුයමයි. බාරකල යුතුයමයි නේද? දහම කියන්නේ මේ ටික. දහම කියන්නේ මොකද්ද? පටිච්ච සමුප්පාද න්‍යාය. දැන් හොඳට මතුවලාද නැද්ද? නේද මෑණියන් වහන්සේ? ත්‍රිහිතර විදියට දැන් මේ ධර්මතාවය හොඳට ඉස්මතු වෙලා තියෙනවා. අය කතා කරන්න දෙයක් නැහැ බාහිර ලෝකෙන්. අය අපිට Tamanටම හොඳට දැන් මිසලට තේරෙනවද වෙනද වගේ නෙවි ඈ දැන් තේරෙනවද? ඉද පච්චයතාවේ නේද හොඳට වැටහිලා එනවා දැන් මේ මොකද්ද වෙලා තියෙන්නේ කියලානේ. හොඳයි. එතකොට මේ සරච්චන් වහන්සේට මේ විශ්වය මෙහෙම අහුවෙනවා. ලෝක 13 සියල්ල සකසෙච්ච සියල්ල මේ කෙලවරක් තියෙනවද? මේ පැත්තෙන් ඉවර තියෙනවද? මෙහෙට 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 කොයි පැත්තකින්වත් ඉවරයක් නැහැ. අන්නේ අවකාශය ඇතුලේ මොනවද හම්බෙන්නේ? සංස්කාර. අන්නේ වචනේ එන්න ඕනි. දැන් ගුරුවරයා යන්නේ මෙන්න මේ පාරේ. මෙන්න මේ පාඩම තමයි දැන් මෙයා කරන්න යන්නේ. සංස්කාර නේද? 18කට එකතු කරන්න පුළුවන්ද? කැටි කරන්න පුළුවන්ද? පුළුවන්. නේද? ඒ 18 ඇතුලේ තියෙන්නේ මොනවද? සංස්කාර සකස් වෙච්ච දේවල්. දැන් මම එකදා මේක හරියට අවබෝධ වුණා. අපේ ඔය දුව ඉන්නවනේ. දන්නවනේ ඔයගොල්ලෝ. දැන් එයාට මේ සංස්කාර පිළිබඳ ඉතින් හරියට දැන් වැටහිලා වගේ තියෙනවා. ඉස්සර යා හිතුවේ චේතනාව තමයි ය. නේද? දැන් චේතනාව නෙවෙයි අත්‍තරම් සංස්කාර කියලා අපි වැඩිපුරම ගන්නේ නේද? මොකද්ද? ਸਰව සම්පූර්ණ ලෝකස් ස්වභාවයමයි. ධර්මතාවයම සකස් වුණා කියන එකමයි. ඒක තමයි සැකැස්ම කියන එක. මේවා මේ වචනේ තියෙනවා නිරන්තරයෙන්ම මේ ලෝකය තියෙන එක නෙමෙයි නිට්ටිය නෑ කියන එක මේක ඇතුලේ කවලා තියෙන්නේ. මේ ඇතුලේ කවලා තියෙන්නේ. උදුම වචනයක් සරච්චන් වහන්සේගේ. මං හිතන්නේ මේ ත්‍රිපිටකේ වැඩිපුරම තියෙන වචනේ මොකක් වෙන්නේ නැද්ද? සංස්කාරනේ. ඒ විඥාණයටත් වඩා බලන්න ඕනේ වෙලාවක හොයලා. කණං කළා. වටිනෝ ඒකත් හරි වටිනෝ. දැන් පුළුවන් ඔක්කොම ත්‍රිපිටකේ එකතු කරලා ෆයින් කළා බලන්න ඕනේ. Excel වලින් කරන්න word වලින් වගේ කරත හැකි calculation දෙනවා යා කොච්චර තියනවද කියලා. අබැයි අර සිංහම පරිවර්තන කරනකොට සමහර fonts වල වෙන නිසා යා calculation කරන්නේ හරියට. ඒ සමහර වෙලාවෙ මෙතන space එකක් එහෙම දුනොත් calculation දෙන්නේ නැහැ. මේක තමයි පුදුමාකාර විදියට මේ ත්‍රිපිටකේ අපිට මතකලා දෙන්නේ. මොකද සංස්
එතකොට මෙන්න මේ සකස් කරන ලද දේ කියනකොටම ඕගොල්ලන්ට සංස්කාර කියනකොටම එන්න ඕනේ මොනවද? අනිත්‍යයි, දුක්ඛයි, අනාත්මයි. බාහිරේ අපිට ලැබෙන රූපය, වර්ණ ධාතුව, මේ හැම මොහොතෙම මේ ලැබෙන වර්ණ ධාතුව මොකද්ද? තියෙන දෙයක්ද? මේම සකස් වෙච්ච දේවල්ද? දැන් මේ මේ මේක තියෙන වර්ණ ධාතුව තීච තියෙන දෙයක්ද? සකස් වෙච්ච දෙයක්ද? සකස් වෙච්ච දෙයක්. මේක සකස් වෙලා තියෙන. හොඳට පැහැදිලි මලක් ගත්තොත් එහෙම. මල කියන මලේ තියෙන වර්ණය තියෙන දෙයක්ද? නැත්නම් යම් කිසි දිනයක හටගෙන යම් කිසි මොහතක යම් කිසි ඒ දවසෙම නැති වෙලා යන සන්තති සකස්මක්ද? ඔව්, සන්තති වශයෙන් සකස්මක් කියලා අපිට පැහැදිලිවම පේනවා. ඒ සන්තති සකස්ම කියන එක වෙනස්, ඒ වෙනස් වෙනවද නිරන්තරයෙන්ම? එතකොට මොකද කොහෙටද යන්නේ? ෂණික සකස් වීමනේ. ෂණික සකස් වීම නිරන්තරයෙන්ම වෙනස් වෙන නිසා සන්තතියක් විදිහට මොකද්ද වෙන්නේ? සකස්ම අපිට සම්පූර්ණයෙන්ම වෙනස් වෙලායි පේන්නේ නේද? අපි ගිසතිය කතා කළා. මේ මේ ටිකම තමයි යෝනි හොඳේ. දැන් මල, මල ෂණිකව වෙනස් වෙන නිසා, වෙනස් වෙනවා කියන්නේ ෂණිකව සකස් වෙන නිසා. දැන් වෙනසක් මොකද්ද වෙන්නේ? සකස් වෙනවනේ. වෙනස් වෙන බව සකස් වෙනවනේ. වෙනස අපේ අපිට සාපේක්ෂව හොඳ වෙන්නත් පුළුවන්, නරක වෙන්නත් පුළුවන්. හැබැයි මොකද්ද වෙලා තියෙන්නේ? පෙරතිබිච්ච දෙයක් නෙවෙයි, ඒ මොහොතේම හටගත්ත දෙයක්. දැන් මේ සංස්කාර ධර්මයෙන් උගන්වන්නේ කලකිරෙන්නද නැත්නම් යථාර්ථයක්ද? කලකිරෙන්න ඕනේ නැහැ මහත්තයා. මොකද්ද මේ උගන්වන්නේ? යථාර්ථයක්. මේ ඔව්, විපරිණාමය. විපරිණාමයටපත් වෙනවා. ධර්මතාවය. ඒත් බුදුහාමුදුරු දුකමද කියලා තියෙන්නේ? බුදුහාමුදුරු දුකන කිව්වට විශ්ව ධර්මතාවය දුකයි. හැබැයි බුදුහාමුදුරන්ගේ දේශනාවේ, සම්මුති දේශනාවේ සැප දුක දෙකම තියෙනෝනේ නේද? දැන් සර්වඥන් වහන්සේ මේ සංස්කාරයන්ගේ යථාර්ථය බලනකොට මේ සංස්කාර කියලා ධාතුවක් අවකාශයේ උපදිනවා නම් ඒ ධාතුව මතම තියෙන ගුණ හතරක් තියෙනවා. අපි හදන ගුණ හතරක් නෙවෙයි. ඒ ධාතුව මතම ගුණ හතරක් තියෙනවා. මොකද්ද? අනිත්‍ය, දුක්ඛ, අනාත්ම. ඒ ගුණ අපි හදනව නෙමෙයි. ඒ ගුණ වලින් තමයි, ඒ ගුණ තමයි මේ සංස්කාරයන් සතු වෙලා තියෙන්නේ. ඒ ගුණ නිසා තමයි මෙන්න මේ අපිට හම්බ වෙන දුක, අපිට හම්බ වෙන දුක හම්බ වෙන්නේ මෙතන. ඇයි ඒ? අපිට හම්බ වෙන දුකට හේතුව වෙන්නේ මොකද්ද? ධර්මතාවයන් මතම පිහිටි අනිත්‍ය, දුක්ඛ, අනාත්ම නිසා අපි දුක් විඳිනවා. අපි දුක් විඳිනවා කියන එක අයිති වෙන්නේ එතනට. අද අපි දුක් විඳිනවා නෙමෙයි, නමුත් අපි දැනට කියන්න වෙනවා නේ. එහෙනම් මේ දුක කියන්නේ මොකද්ද? අපි දුක් විඳිනවා කියන්නේ චෛතසික වලින් විඳින එක. මොකද්ද මේ චෛතසික වලින්? මේක විඳින්න, මේක විඳින්නේ වේදනාවේ. පස්ස වේදනා, සංඥා, චේතනා, ඒකාග්‍රතා ජීවිතෙන්දී මනස. ඒ කියන්නේ සබ්බචිත්ත හතේ මොකෙන්ද? චෛතසික වේදහිත, වේදහිතයි මේක. විඳිනවා මේක. මේක විඳිනවා චෛතසිකයකින්. විඳිනවා නේද? ඒ විඳිනකොට ආකාර දෙකකින් අපිට මේක සරක්ෂණ වාංශය කියනවා. දුක්ඛ දුක්ඛය. මොකද්ද? දුක්ඛ දුක්ඛය. අනිත් එක විපරිණාම දුක්ඛය කියලා නේද? ඒක හොඳට තේරෙනවද? දුක්ඛ දුක්ඛය විපරිණාම දුක්ඛය කියන්නේ අපි චෛතසික වලින් ගොඩනගා ගන්න දුකක්ද? ඔව්. අපිට චෛතසික වල හරහා මේ දුක හම්බ වෙන්නේ. මාතර දිරුනේ. චෛතසික හරහා ලැබෙන. චෛතසික හරහා කියන්නේ විඥානනේ හරහා, දැන ගැනීම හරහායි ලැබෙන්නේ. නේද? දැන් මේ මහත්මයා යම් මට්ටමකට කරලාද නැත්නම් නෑනේ. හරි. එහෙනම් එතුමාට සිද්ධ වෙනවා දිගටම කරනවා නම් මුල ඉඳන්. ආ, දැන්ට මෙහෙම දිගටම එනවා නම් එන්න ඕනි.
එක තමයි හොඳම දේ. මහත්තයා මේක ඉගෙන ගන්න. මේක තරම් ලෝකේ විශ්මිත විශයක් තව නැහැ. අපි මේ සර්වඥන් වහන්සේ ඒ දුන්නා වූ පණවිඩේ අපි හොඳට තනියෙන් හිතලා බලලා කතා කරලා යම් මට්ටමකට පරිශ්‍රණය අපිත් මේ මේ මොහොතේ කරමින් තමයි මේ උගන්වන්නේ. ඒ තරම් විද්‍යාඥයෙක් තවත් ලෝකේ පහළ වෙන්නේ නැහැ. ඒ තරම් ශ්‍රේෂ්ඨ ලෝකේ තියෙන උත්තරීතරම විශ්ව මේක. ආයි කතාවක් ඇත්ති. ආයි මේට මේ තරම් විද්‍යාත්මක දෙයක් තව මේ විශ්වේ නැහැ මහත්මයා. පහළ වෙන්නෙත් නැහැ. මේක කලාතුරකින් මේ වගේ දැනුමක් ලෝකෙට තියෙන්නේ. ඒ සර්වඥන් වහන්සේ නමක් පහළ වෙන්නට ඕන ලෝකෙට. මේ වගේ දැනුමක් කතා කරන්න. තව යම්කිසි කාලයකදී මේ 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 න්‍යායන් ඔක්කොම ලෝකෙන් අයින් වෙනවා. සත්‍ය කියන වචනය පිහිටන්නේම නැහැ. ඇත්ත කියන එකක් පිහිටන්නේ නැති වෙලා යාවි. නමුත් මේ යුගයේ තියෙනවා ඇත්ත. හරි වාසනාවන්ත. ඒක නිසා මේක ඉගෙන ගන්න. මේක පුදුම විශයක්. එම් මේක එක දොස්තර මහත්තයා කියන්නේ නැති. මේගොල්ලන් අහන්න. මෙතරම් නේද? ඔයා දැන් එක එක දේවල් කරලා තියෙන ලෝකෙ විශ්යන්නේ. මේතරම් උත්තරීතරයි කියලා දෙයක් තවනේ. මොකද මේක තමයි ලෝකේ පරමාර්ථ ඇත්ත. පරමාර්ථ ඇත්ත. හැබැයි මේක ඉගෙන ගන්නකොට බොහොම තියුණුව ඉගෙන ගන්න ඕනේ නැත්නම් බුදුහාමුදුරුවෝ කියපු දේ අපිට තේරෙන්නේ නැතෝ යනවා. පුදුම ගැඹුරක් දෙන්නේ බුදුදහම තුල. ඒක අහුවෙන්නේ ක්ෂණිකව අහුවෙන්නේ ඒවා. කාලයක් තිස්සේ බුදුදහමත් එක්කම ඉන්න ඕනේ ඒවා අහුවෙන්නේ. බුදුදහමට පිටින් ඉඳලා ඒක කරන්න බැහැ. අමාරුයි. පරිශ්‍රණය කරනකොට බුදුදහම ඇතුළටම ඇවිල්ලා මේ පරිශ්‍රණය කරනොත් නැත්තම් පිහිටන්නේ. අන්න ඒකයි තියෙන්නේ. අපි කියන්නේ විශ්වාසය තියෙනකොට විශ්වාසය කියන එක පදනම් කරගෙනමයි මේ කියන්නේ. දැන් අපි කියමු මේක පරිශ්‍රණය කරන්න කවුරු හරි ආවා කියලා විශ්වාසය නැතුව එයාට පිහිටන්නේ. මොකද ඒ එනර්ජි එක ගන්න බෑ මේ ඒ හිතන ශක්තිය එන්නේ. මොකද යාර පූර්ණත්වයටපත් වෙලා නැති ශ්‍රද්ධාව නැති නිසා ඊටු ටික වැඩින්නේ නේ. මාන පුදුම සබ්ජෙක්ට් එකක් මේක. පුදුම දෙයක්. සරච්චනාසිර ශ්‍රද්ධාව උපහිටලා ක්‍රමානුකූලව ශ්‍රද්ධාව තුල අවබෝධයට පත් වුණාට පස්සේ මේ ලෝකේ තේරෙන්න පටන් ගන්නවා. ආශාර විශය. මේ පරිසම්පාදයේ ඔයා පුතා මේ පරිසම්පාදයේ කියන එක නොදැන කවදා හරි දවසක මැරුණොත් ඔයා ඒ 37යි අතර අල්ප මාත්‍රයක වෙනසක් නැහැ. එයාත් මැරුණට පස්සේ කුණු වෙලා යනවා නේද? ඒකමයි වෙන්නේ. නමුත් මේ දහම දැනගත් එක නම් මැරලා කුණු වෙලා ගියාට සමහර විට ඒ අවසාන මරණයත් වෙන්න පුළුවන්. පුදුම ගුණයක් මේකේ. පුදුම යථාර්ථයක් මේ හිත වැඩ කරන ක්‍රමය. මේක තාම විද්‍යාඥයන්ට අහුවෙන්නේ මේක ගැන හිතන්නවත් බැහැ. හැබැයි ඒගොල්ලෝ මේ ආසන්නයට ගෙනහැලා තියෙනවා මේ මූලධර්ම භාවිතා කළාද දන්නේ නැහැ. හැබැයි ඒ එහෙමත් විලාකට හිතන මහත්තයා මනස සකස්ම බොහෝ දුරට බුදුදහමේ සංකල්පත් එක්ක මේගොල්ලෝ දැන් ඩෙවලොප් කරලා තියෙන අලුත් පැත්තට. හොඳයි, මම වාට කිව්වේ මේක අතහරින්න එපා. වාට දවසකට හරි මේකට නෑ ලැබුණ ලොකු වාසනාවකට. මේක ලක්ෂ ගණන් දැන් ඉගෙනගෙන තියෙනවා. හැබැයි මෙතනට එන වාසනාව තියන්නත් ඕනි. මොනවා හරි අල්ප මාත්‍රයක හරි වාසනාවක් තියෙනවනේ එන්නත්. ඒ තරම් වටින විශයක්. අපි මේ සියල්ල අයින් කළ ජීවිතේ මේ තුලම ඉන්නේ. අපි මේ ජීවත් වෙන්න අනිත් එක කරනවා විතරයි. සම්පූර්ණයෙන් බහැලා තියෙන්නේ මේ සරච්චන් වහන්සේගේ උත්තරීතර ධර්මයේ අසුරු කරගෙන ජීවත් වෙන තමයි. එකකින් පුදුම සහනයක් තියෙන්නේ. හොඳේ කොහොම හරි ඉගෙන ගන්න මේක. යාළුවන්ටත් කියන්නේ යාළුව කෙසේතත් ඔයා තීරණය කරගන්න. ආශාර විශයක් ඒක ආශාර බව අහුවෙන්නේ යම් ශ්‍රද්ධාවක් පිටලා මේ තුලට බැහැගත්තොත් විතරයි. පිටේ ඉඳන් මේකේ ආශාර මනින්ද බැහැ. ඒ තරම් විශයක්. එක් කරනවා. හොඳයි. එහෙනම් මේ සංස්කාර ඇසුරු කරනකොට චෛතසික මට්ටමින් අපිට හම් වෙනව මොකද්ද? දුක. දැන් එතකොට මෙන්න මේ දුක අපිට ඕනනම් අපේ ජීවිත තුලින් පරිශ්‍රණය ලක් කරන්න ඕනේ. මේ හැමදෙස්සෙම ලැබෙනවා. ඇයි ඒ? ඉතින් දත පණුව කෑවත් ඔක හම්බ වෙනවා. තුන ඩිය පොඩි මේ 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 ඇටයක් මේ පැත්තකට ගියත් ඔක හම්බ වෙනවා මහත්තයා. නේ? නිකනුත් නෑ. නිකනුත් ඇඟරේ දෙන්නත්ද මහත්තයාගේ හිතල වැළුවහම හැම කොනක්ම
නේද? මගේ නම් මේ ජොයින්ට් එහෙම මම හොඳට බල්ලා තියෙනවා, මේ උස්සනකොට පොඩි වේදනාවක් නැද්ද? ඕ, ඉරියව් වෙනකොට වුණත් අර තියෙන අසහනය දුරු වෙනකොට තමයි අපි හිතන්නේ මේ මෙහෙම කරනකොට හොඳයි කියලා. ඒ මොකද්ද? අර අසහනකාරී බවෙන් මිදීම සපයි කියලා කියන වෙලාවටනේ මහත්යනේ. දැන් හිරි වැල්ල වැල්ල අමාරුක දිගාරනකොට ඉති සුවයි කියලා කියන මේ මොහොකට සාපේක්ෂවද? අර කලින් එකට සාපේක්ෂව නැත්තම් දුකක්ම තමයි නේ. ඒ කියන්නේ මේ අත්තටම මේ දුක්ඛ දුක්ඛේ සෑහෙන්නම ඉතින් අපිට හම්බ වෙනවා. විපරිණාම දුක්ඛේ නම් ඉතින් ඕනතරන්නේ. ඇයි ඒ දුව පුතා අසනීප වුණාම මේ ගහකොළ විනාශ වුණාට පස්සේ අපිට ඕන විදිහට මේව පවතින බැරි වුණාට පස්සේ නිරන්තරයෙන්ම තියෙන්නේ මොනවද? විපරිණාමයේදී ඒවා විපරිණාම වෙනකොට මේ කැරකි කැරකි අපේ හිතත් හිත ඇතුලෙන්නේ, හිත ඇතුලෙන්. ඒ කියන්නේ මනස දැන් මේ දුක දුක කොහොමද ගන්නෙ? මේ දුක දුකේ මේ දුක්ඛ දුක්ඛය කිව්වේ දුක්ඛ දුක්ඛය කියලා අදහස් කරන අපි අභිධර්මයෙන් පෙන්නනකොට දුක්ඛ සහගත කාය විඥානේ මොකද්ද? දුක්ඛ දුක්ඛය කිව්වේ මොකද්ද? දුක්ඛ සහගත කාය විඥානේ කියන්නේ කොහෙද ඒක තියෙන්නේ? ඒක කොහෙද හටගන්නේ දුක්ඛ සහගත කාය විඥානේ? කයේ හටගන්නේ නේද? නේද? දැන් මෙහෙම ස්පර්ශ කරාම සුඛ සහගත කාය විඥානයක්, කෙනෙත්තුවාම දුක්ඛ සහගත කාය විඥානය. එතකොට මේ දුක්ඛ සහගත කාය විඥානේ ලැබෙන්න හිතන්න ඕනිද? නෑ නෑ, දැන් දුක් දැන් කෙනෙත්තුවාම රිදෙන්න හිතන්න ඕනිද? නෑ, රිදෙන බව වචනෙන් නම් හිතන්න ඕනි. රිදෙන බවයි කියන වචනෙන් නම් හිතන්න ඕනි. නැත්තම් ඒත් රිදෙන්නේ නැද්ද? රිදෙනවා. ඒ කියන්නේ විපාකයක් විදිහටම රිදෙනවා නේද? හැබැයි දැන් කෙනෙක් මැරුණාම ඒකටත් එන්නේ මොකද්ද? දුකනේ. ඒක කෙලින්ම එනකද්ද හිතල දුක් වෙනවද? ආ, එතකොට කෙනෙක් මැරුණාම වෙන්නේ මොන දුක්ඛේද? විපරිණාම දුක්. ඒක මහත්ය වෙන්නේ හිතලනේ. දැන් ඔයාට මෙහෙම කෙනෙක් වරන හිතන්න ඕනද රිදෙන්න? නෑ, ඔය බුදුදහම වෙනම වෙන් කරනවා. පුදුම පරිශ්‍රණයක් ඈ, මේ ඔක්කොම වෙන් කරනවා. හිතා ගන්න බෑ. මේ දුක්ඛ දුක්ඛය. මේක එක ත්‍රිජුවම තේරම සරලක්ෂණ වහන්සේ දේශනා කරන්නේ මේ අතීත විපාකයකට තමයි අපිට ඒ වගේ වේදනාවන් ගලාගෙන ඉන්නේ. මේ සකස් වීම හදලා තියෙන්නේ. එතකොට මේ දුක්ඛ දුක්ඛය අපිට දුක්ඛ සහගත කාය විඥාන. විපරිණාම දුක්ඛය කියුවේ මොකක්ද දැන් එතකොට? ඒක ලැබෙන්නේ කොහොමද? සෝමනස්ස සහගතද? දෝමනස්ස සහගතද? දෝමනස්ස සහගතවගම මොකද්ද වෙන්නේ? විපරිණාම දුක්ඛයට. ඒකෙන් තමයි දෝමනස්ස, ඒකනේ අපිට දෝමනස්ස සිතක් ආවොත් නේ දේශම් දෝමනස්ස සිද්දකින් ගත් තමයි ඒ විපරිණාම දුක්ඛය කියන එක අරගෙන පොදු හිතන්නකොනේ. මං කියද පැහැදිලිද? දැන් අපිට සෝමනස්ස සිතක් ආව දුකයිද? නෑ, සතුටුයි. ඒ සතුට තමයි සරජන් ආහන්ස කෙනෙක් සෝමනස්ස සහගත කෙනෙක් එකයි. සෝමනස්ස සහගතා කියන්නේ සතුටුයි. සෝමනස්ස කියන්නේ මොකද්ද? සතුට. ඒක දැනෙනවද? ඒක දැනෙනව. එහෙම එකක් ලෝකේ නැද්ද? තියෙනව. සෝමනස්ස කියන එකක් ලෝකේ නැද්ද? තියෙනව. ඒ සෝමනස්ස කියන එක ලැබෙන්නේ කොහොමද? නෑ, විපාකයක් විදිහට ලැබෙන්න පුළුවන්. හිතෙන් හදා ගන්න පුළුවන් නේද? ඇත්තටම දැන් එහෙම ගත්තොත් සෝමනස්ස කියන්නේ බොහොම පොඩ්ඩයි විපාකයක් විදිහට ලැබෙන්නේ. අනිත් ඔක්කොම උපේක්ෂා සහගතයි. බලන්න මෙතන විපාක විදිහට සෝමනස්ස තියෙන්නේ මොනවද? සන්තිර්ණ විතරයි නේද? ඈ, මේ අනිත් ඒවා මොකද? ඔක්කොම උපේක්ෂා සහගතයි. එකයි සෝමනස්ස සහගත සම්තිරණයකට තියෙන්නේ. ඒ කියන්නේ විපාකයක් විදිහට සෝමනස්ස නොදෙනවා කියන්නේ බෑ. කොහොමුණත් කමක් නැහැ. මේ සෝමනස්ස කියන ධර්මතාවය සපයිද හොඳයිද?
හොඳ ඒක බුදුහාමුදුරුවෝ ණය කියලා දිනවද සරච්චන් වහන්සේ දේශනා කරන්නේ මොකද්ද මෙන්න මේ සෝමනස්ස කියන ධාතුවත් ධර්මතාවයත් තියෙන එකක්ද දැන් මහත්තයාට සතුටක් වහම තියෙනවද හැමදාම මොහොතක් පාසා මොකද්ද මෙන්නේ මේක වෙනස් වෙලා යනවා ඒක සංස්කාරයක්ද නැද්ද සතුටත් සෝමනස්සයත් නේද සංස්කාරයක්ද නැද්ද සංස්කාරය වහ වෙනස් වෙලා යනවා වහ වෙනස් වෙනවා නම් මොකද්ද සංස්කාරය නම් මොකද්ද අනිත්‍ය දුකයි එහෙනම් සෝමනස්සයත් දුකයිද ඇයි අන්නාරි ඒ ඒ සෝමනස්සයේ තියෙන දුක සම්මුති දුකක්ද ස්කන්ධයන්ටයි තියෙන දුකක්ද ස්කන්ධයන්ටමයි තියෙන දුක තේරෙන්නේ සෝමනස්සය සතුටු සහගත තමයි හරි ඒක ඇත්ත ඒ වේදහිත ඒක වේදනාවෙන් විඳීමක් විඳීම මාත්‍රයක් විඳීම මාත්‍රේ මේ මොහොතේ සෝමනස්ස සහගතයි සර්වඥන් වහන්සේ කියන්නේ මොකද්ද සෝමනස්ස සහගත භාවය වූ කල්හි සංස්කාරයක්මයි සංස් ඒකත් හටගන්නේ හේතු නිසායි ඒකත් හේතු නිරෝධ වෙනකොට නිරෝධ වෙලා යන ධර්මතාවයක් නම් එයත් දුක ඒ කියන්නේ අපිට දැනෙන දුකද අර සර්වඥන් වහන්සේගේ ස්කන්ධ දුක්ඛයට අයිති ධර්මතා තුලම තියෙන දුකක්ද ධර්මතා තුලම තියෙන දුක එහෙනම් මේ පොදුවේ මේ සංස්කාරවල ස්වභාවය කියන්නේ අතිශය ගැඹුරු දෙයක් නේද අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන්නේ මේ දහම ධර්මතා මතම පිහිටි දෙයක් හැබැයි මෙන්න මේ ධර්මතා මතම පිහිටි දෙය සාමාන්‍යයෙන් සාමාන්‍ය චෛතසික මට්ටමකින් සාමාන්‍ය සිතකින් අවබෝධ කරගන්න බැහැ කෙනෙකුට ඒකට මේ ධර්මතා මත තියෙන අනිත්‍ය දුක්ඛ අනාත්මය කියන ධර්මතාවය අරමුණු කරන්න මේක අල්ලගන්න එකම ධර්මතාවයේ ලෝකෙ පිහිටන්න එයාගෙන් අර එක අල්ලන්න බෑ කිසිම අනිත් කිසිම ධර්මතාවයකින් මොකෙන්ද ප්‍රඥාවෙන් විතර අල්ලන්න පුළුවන් මෙන්න මේ සංස්කාරයන්ගේ තියෙන නියම ගුණ තුන මොකෙන්ද මොකක් දිනු කළාද අල්ලන්න වෙන්නේ ප්‍රඥාව දිනු කළා අල්ලන්න වෙන්නේ මොකද්ද විඥානය දිනු කළා අල්ලත හැකිද විඥානය දිනු කරන්න බෑ කියලා අපි කියලා තියෙනවානේ සරච්චන් වහන්සේගේ දේශනාවෙන් අපි දැනගෙන තියෙන විඥානය කියන එක වඩවන්න බෑ විඥානේ වැඩුවද ඔයා මම දැක්ක විඥානේ වඩවනවා ඈ විඥානේ වඩවන්නේ මෙහෙම ඉදිය ගන්න බැරි වුණත් අහන් ඉන්න ඊළඟ අවුරුද්දේ ආයෙන්න නිකන් ඕගලන්ට මේ අර කියා දෙන ක්‍රමයක් මේ ලෝකේ නෑ තව. කියා දෙත හැකි සූත්‍ර පිටක අල්ලගෙන වෙන වෙනම සූත්‍ර හැම අපිටත් කියා දෙන්න පුළුවන්. එහෙම කරාට වැඩක් තේරෙන්නේ නෑ. ඕගලන්ට මෙහෙම කළොත් සූත්‍ර ඔක්කොම තේරෙවි. ඒකයි තියෙන ආශර නේද? වෙන වෙන සූත්‍ර ඉගෙන ගන්න ඕනි නෑ. හොඳයි. දැන් මට කියන්න මොකක් කොතනද අපි නැවැත්තුවේ? ඔව් අන්න අන්නේ මතක තියාගන්න මම එකපාරටම නිදි ගතවට ගිය ගමන් මම මටත් නිදි තමයි ඊට පස්සේ මාත් දන්නේ මම මොනවද කියන්නේ කියලා විඥාණය වඩවන්න බෑ විඥාණය කියන්නේ විඥානන මාත්‍රයක් එයාට මොකද කළ තියෙන්නේ දැන ගැනීම නම් ධර්මතාවය උප්පදලා දෙන එක විතරයි එයා කරන්නේ ඒක ප්‍රඥාවත් එක්ක આવොත් අන්න ඒක ඇත්ත ඇති සැටියෙම තියෙන විදියට පෙන්වනවා. එහෙම කරන්න බැරි ප්‍රඥාව වැඩෙවි නැති නිසානේ මහත්තයා. ඔ මිඥානය සාමාන්‍යයෙන් අපේ පේන දේ අපි තියෙනවා නිත්‍ය සුඛ අත්තයි කියලා ගන්නවා. ඇයි ඒ? එතකොට විඥානය සාමාන්‍ය විඥානයක් කරන්නේ ඇත්ත ඇති සැටියෙන් දැනගන්නේ නැහැ. ඇයි එතන කවුද නැගාවිලා නැත්තේ?
ප්‍රඥාව නැගෙවිලා නැහැ. ආලෝකය ආලෝකය අඳුරේ අපි යම් කිසි යන්තම් එළියකින් බලනකොට හොඳට පේනවද අපිට? නෑනේ. මොකද්ද හොඳ තියුණු එළියක් දැම්මම හොඳට අපිට තේරෙන්නේ නැණ. මේ සිතක් පහළ වෙනකොට ප්‍රඥාව තිබුණොත් ඇත්ත ඇත්ත සිතින් දකින්න පුළුවන්. පැහැදිලි නේද? එහෙනම් මෙන්න මේ සංස්කාරයන්ගේ යථාභූත ස්වභාවය මතුවෙන ගුණේ නැත්තම් ඒ ගුණේ අල්ලන්නේ මොකෙන්ද? ප්‍රඥාවෙන්. දැන් මෙන්න මේ සංස්කාරයන්ගේ තිබුණු යථාභූත ගුණය සාමාන්‍යයෙන් අනුසෝතගාමී නැත්තම් තෘෂ්ණාවත් එක්ක යන සිතකට දැනෙනවද? අහු වෙන්නේ නෑ. තෘෂ්ණාවත් එක්ක යන සිතකට දැනෙන්නේ මොකද්ද? දුක්ඛ දුක්ඛයත් විපරිණාම දුක්ඛයත් විතරයි නේද? දුක්ඛ දුක්ඛයත් විපරිණාම දුක්ඛයත් වගේ ධර්මතාවයක් අහුවෙලා අපිට පුතා මේ ලෝකයෙන් එතර වෙන්නේ නෑ. ලෝකයෙන් එතර වෙන්න බෑ. හැබැයි මේක හොඳට දැනෙන්න දුක්ඛ දුක්ඛයත් විපරිණාම දුක්ඛයත් හොඳට දැනුනොත්ද අපිට මේක ඉවත් වෙන්න හිතෙන්නේ? ස්කාර අවබෝධ කරගන්න හොඳම තැන මොකද්ද? මනුස්ස ලෝකය. ඒ කියන්නේ මේ කර්ම කර්මයට අනුව හරියටම අර අපි අතීතයේ කරන ලද හොඳ සහ නරක කර්ම දෙකම විපාක දෙන සුදුසුම භූමිය. ඒ කියන්නේ අපිට ඉෂ්ඨාරම්මන වගේම අනිෂ්ඨාරම්මන දෙකම හොඳට ලැබෙනවා නේද? ඒ වගේම ක්‍රමානුකූලව ආයුෂත් ගෙවෙනකොට හොඳට මේක වැටහෙන්න පටන් ගන්න. පැහැදිලි නේද? හොඳයි. එහෙනම් හොඳට මතක තියාගන්නට ඕනි, දුක කියන එක අපි ගන්නේ වේදනාවකි නේද? දුක කියන එක අපි විඳින්නේ කොහොමද? වේදනාව. වේදනා චෛතසිකයන්නේ නේද? චෛතසික වලින් නේද? හරි. දුක්ඛ දුක්ඛය කිව්වේ මොකද්ද? දුක්ඛ සහගත කාය විඤ්ඤාණ නේද? සුඛ සහගත කාය විඤ්ඤාණ දුක්ඛ දුක්ඛයේද නෑ. ඒක දුක්ඛ දුක්ඛයට දාන්නේ තිරණේද? එතකොට යම් දෙයක් අරබෙහා අපි හිත ඇතුලෙන් දුක් විඳිනවනะ, ඒක මොකටද වැටෙන්නේ? මොකක්ද ඒ කියන්නේ? දෝමනස්සේ දෝමනස්ස සහගත පැත්තට යන්න ඒ ස්වභාවය. හරිනේ? හොඳයි. එතකොට මෙන්න මේ දෙක හොඳට ලැබෙනවත් එක්කම කල්යාණ මිත්‍රයොත් ඇසුරට ලං වෙනවත් එක්කම එයා අවබෝධ කරගන්න. ඊට පස්සේ මොකද්ද? සංස්කාරයන්ගේ යථාභූත ස්වභාවය. සංස්කාරයන්ගේ යථාභූත ස්වභාවය. පැහැදිලි නේද? හොඳ. මේකට ඉතින් යන්න හිමින් සැරේ ඉතින් යන්න ඕනි. පියවරෙන් පියවර යන්න. දැන් අපි සෑහෙන පියවර ටිකක් තියලා තියෙනවා. හොඳයි. දැන් මහත්මයා මේ දැන් මේගොල්ලෝ මේ උත්තර දෙන්නේ පාඩම් කළා නෙවෙයි, ජීවිතයට ගත්ත අත්දැකීම්. දැන් ඒගොල්ලන්ට මේ අපි කියන හැම දෙයක්ම ජීවිත අත්දැකීමකට දාන්න පුළුවන්. ඒ තරම් සර්වඥන් වහන්සේ දෙන ලද සිද්ධාන්තත් අපේ ජීවිතයත් දෙකක් නෙවෙයි එකක්මයි. දැන් බුදුදහම අපි ඉගෙන ගන්නේ සිද්ධාන්ත විදියට නෙවෙයි, ඒ සිද්ධාන්තයේ ජීවිතය තුළ නිරන්තරයෙන්ම අත්දකින්නෝ සිහියට එනවා. දැන් අපිට කකුලට වේදනාවක් එනකොට අපි දන්නවා මේක දුක්ඛ සහගතයි කියලා. දුක්ඛ සහගත කාය විඥානය කියලා අපිට සුඛයක් දැනනකොට අපි දන්නවා සුඛ සහගත කාය විඥානයක් කියලා. ඒවා අපි අත්දකින්නවා ජීවිතේ. මේ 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 පන්තිවල අපි එහෙමයි අරගෙන යන්නේ. මතර පැහැදිලිද? මේක පාඩමකට නැත්නම් වචනවලට සීමා වෙච්ච එකක් නෙවෙයි. ජීවිතය තුළින් නිතරම මේක අත්දකින්නෝ නේද මහත්? එහෙම නේද? දැන් මහත්තයා මට මේව දෙකක් කියලා තුන. හරි ෂෝක් කීට නේද? දැන් මාතර පොඩි දේවල් ලියත හැකි හොඳට නේ? හොඳට අදහස් වෙනවනේ. වෙනදා හිතනට වඩා වෙනස් වෙලාද හිත? වෙනස් වෙලානේ. ඇත්තද දැන් පේන්නේ? ඇත්ත පේන්නේ නේද? ඇත්ත පේනකොට හිත අවංකවම මෛත්‍රී සහගත වෙනවද නේද? නමේ අර්ථය එතනම
නේද? ඇත්තටම මෛත්‍රිය කරන්න පුළුවන් කාටද? ලෝකය අවබෝධ කරගත්ත කෙනෙකුට විතරයි නේ මහත්ය. නැත්නම් මේ මෛත්‍රිය තුල තියෙන එක්තරා සම්මත වශයෙන් එක්තරා නේද? එහෙමනේ. දැන් අපි යමෙකුට මෛත්‍රිය කරන එක ලාභයකට වෙන්න වගේ එහෙමනේ. එහෙමද අර ධර්මතාවයෙන් මෛත්‍රිය ගන්නකොට නෑ නේද? හරි, ඒක තමයි පුදුම විදිහට චින්තනය වෙනස් වෙනවා මේ අතාබූත ස්වභාවයේ. ඔව්. ප්‍රඥාවෙන් කලකිරෙනවා, කලකිරෙනවා කියන්නේ මේව පරිහරන්න කැමති වෙන්න එපා. එතන කලකිරෙනවා කියලා අදහස් කරලා දේශසහගතයක් නෙවෙයි. තේරෙනේද? යථා භූතයෙන් කලකිරෙන අදහස් කරන තැන ඇත්තටම ප්‍රඥාවෙන් ඒක ගත්තනම් ඇත්තටම අපි ප්‍රඥාවෙන් මේ ලෝකය අවබෝධ වෙනකොට අපිට ඒකට කියන්න වෙන එක්තරා වචනයක් තමයි කල. ඒ කියන්නේ මේව ඇසුරු නොකර මේ සංස්කාරවල තියෙන ආදීනවේ දැකලා ඒවා ටිකක් ඉවත් වෙන ස්වභාවයට එනවනේ. එතකොට අපි ඒකට භාවිත කරලා තියෙන වචනේ මොකද්ද? නිස්සරණ, කලකිරෙනවා කියන එක. කමන්නේ. ඒ කලකිරෙනවා කියන හැබැයි දේශය නෙමෙයි එතන. හොඳට මතක තියාගන්න. එතන කලකිරෙනවා කියන අදහස් කරේ ඒ සංස්කාරණ දේශ කරන්න කියන එක නෙමෙයි. සංස්කාර නුවණින් දකින්න කියන එක. ධර්මතාවය දකින්න කියන එක. යථාභූත ස්වභාවය දකින්න කියන එක තමයි මෙතන කලකිරිනවා කියන්නේ. හරිනේ? හොඳයි. දැන් මේ සංස්කාර කියන ධර්මතාවය සර්වඥාහසයට නුවණට ලැබෙනකොට උන්වහන්සේට සකස් වීම කියන එක තේරෙනවද නැද්ද? මෙන්න මේ සකස් වීම කියන ධර්මතාවය තව මතු කරන්ඩ සර්වඥාහසී නේද? තවත් එක්තරා පණවීමක් භාවිතා කළා. මෙන්න මේ සංස්කාර කියන ධර්මතා මේ හට ගන්නකොට මේවා සප්‍රත්‍යද ප්‍රත්‍ය සහිතද? සප්‍රත්‍යයි. මේ ඔක්කොම ප්‍රත්‍ය සහිතයි. මේ සංස්කාර එකක්වත් නිකන් හටගන්නේ නේ නේද? එකක් අනෙකාට උපකාරයෙන් අනෙකාගේද උපකාරකත්වය ලැබමින් තමයි ගොඩ නැගෙන්නේ. අන්‍යෝන්‍යව ප්‍රතිවිර. අන්න ඒ ධර්මතාවය මතු කරන්න උන්වහන්සේ තව පැනවීමක් මෙන්න මේ ක්‍රියාවලියට යොදනවා. මොකද්ද? පටිච්ච සමුප්පාදය. මොකද්ද? පටිච්ච සමුප්පාදය කියලා. පටිච්ච සමුප්පාදය නේද? එහෙනම් මේ සංස්කාර කියන හේතුන්ගෙන් හටගත් ධර්මතාවය පෙන්නන ක්‍රමය මොකද්ද? පටිච්ච සමුප්පාදය. ඇත්තටම දැන් මෙතනදී අපිට මේ පටිසම්පාද කියන වචනේ මුළු සංස්කාර විශේෂයටම යොදන්න පුළුවන්. කිසි ගැටලුවක් ඇත්තේ නැහැ. ලෝක අවබෝධයට යනකොට එහෙම වෙන වේවි. මේ පටිසම්පාදයයි මේ සංස්කාර ලෝකය කියන්නේ එකම දෙයක්. හැබැයි දෙක ඉගෙන ගන්න යනකොට මේ පටිසම්පද ධර්මතාවයේ යෙදුවේ කාටද? අචේතනික ධර්මතාවලටද සචේතනික ධර්මතාවලටද? දෙකටම නම් තමයි. අපිට දැන් අවශ්‍යද දෙකටම යොදන එක? නෑ. අපිට මේ පටිසම්පාද කියන ධර්මතාවය කොට යොදන්න වෙන්නේ සත්වයාට. කාටද යොදන්න තියෙන්නේ? සත්වයා. එහෙනම් සත්වයාගේ සකස් වීමයි අපිට අවශ්‍ය වෙන්නේ නේද? මේ සත්ව මේ සත් දැන් මෙතන අපි ගන්න කවුද? සත්ව සත්තු නේද? ඕ මෙතන ගන්න සත්ව නොවන නේද? ද්‍රව්‍ය වස්තු නේද? ද්‍රව්‍ය සහ වස්තු ඒවත් එක්තරා විදිහක පටිච්ච සමුප්පාද ධර්මතාවද? පටිච්ච සමුප්පාදයෙන් හටගත් ඒවාද? ඔව්. ඒවත් එක්තරා පටිච්ච සමුප්පාදයෙන් හටගත් ධර්මතා. හොඳයි. දැන් එහෙනම් අපිට ඕනිද මේ ද්‍රව්‍ය වස්තුවල මේ වගේ සංස්කාර සැකැස්ම? ද්‍රව්‍ය වස්තුවල මේවයි නෑ. හැබැයි බුද්ධ විෂයට අදාළද? සරක්යන් වහන්සේට ගෝචරයිද?
සරච්චන් වහන්සේ පරීක්ෂණ කරන්න නැද්ද? අනිවාර්යයෙන්. සරච්චන් වහන්සේව පරීක්ෂණ කළා තියෙන්නේ. ඇයි මේව වාස ආත්ම තියෙනවද? දුක නැද්ද? මේව අනිත්‍යයිද? මේක ධාතුවක් කර තියුණොත් එහෙම ඈ බලන්න එපේ. බලන්න ඕනේ සරච්චන් වහන්සේ පරීක්ෂණ කරනවා. සියලු දේ පරීක්ෂණ කරනවා. ඊට පස්සේ සරියුත් තාම කරනවා. සරතර හරුත් තාම තමයි ඊට පස්සේ වැඩිපුරම මේක බලන්නේ. එකපාරට පිළිගන්නේ. වටේම හොඳට බල මුගලන් හාමුදුරු. මුගලන් හාමුදුරු ඒ තරමට සොයා බලන්නේ කෙටි ක්‍රමවලින් අවබෝධයට යන. ඒක එක්කෙනාගේ ප්‍රඥාවේ ස්වභාවය නේද? ඒ රාම අගසෞදෙනමගේ සරියුත් හාමුදුරන්ට වඩාත් කාලයක් යනවා සහරහත් වෙන්න. මුගලන් මහරහතන් වහන්සේ එක් කෙටි කාලයකදී මොකද සංස්කාර විශ්ය පිළිබඳ පර්යේෂණය කරා පොඩ්ඩක් අඩුවේ. සරියුත් හාමුදුරු කාලේ වැඩියෙන් අරන් සංස්කාර විශ්ය පිළිබඳ හොඳ පර්යේෂණයක් කළා. ගැඹුරට ගැඹුරට. හොඳයි. දැන් එහෙනම් ඔන්න දැන් මෙන්න මේක අපි දැන් කාගෙන දෙගෙන ගන්න. සත්තු ගැන නේද? සත්ව විෂය. දැන් සත්ව විෂයට පරිසම්පාදේ දාලා තියෙනවා. ඔව්. සත්ව විෂයට පරිසම්පාදේ යොදලා තියෙන නේද? හොඳයි. දැන් බුදුහාමුදුරට පෙන්වන්න ඕනේ මේ සතා කොහොමද මේ සංසාර ගමනේ යන්නේ කියලා නේ. එහෙම නේද දැන්? ඔව්. දැන් පොදුවේ ගත්තොත් සත්තු හිටපු සත්තු මැරිලා ආයි උපදින නේ. ඒ සත්‍යයත් ආයි මැරිලා ආයි උපදින. මේක මුලක් ඇත්තේ නැහැ. මේ යන ක්‍රමය මොනව හරි හේතුවක් යොදලා නවත්තනකම් කෙලවරකුත් නැහැ. මුලක් හොයන්නම බෑ. මේක හේතු තියෙන තාක්කල් මේක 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 ප්‍රගෙන යන්න හේතු තියෙන තාක්කල් කෙටි කළොත් එහෙම තෘෂ්ණාව සහ අවිද්‍යාව තියෙන තුරු නේද? නැත්නම් අවිද්‍යාව තෘෂ්ණාව දිට්ඨිය ඔය මූලධර්ම තුන. ඔය මූලධර්ම තුනෙන් තමයි අපි හුරකල්ලා මේ සංසාරෙට බැඳලා තියෙන්නේ. අවිද්‍යාවයි තෘෂ්ණාවයි දිට්ඨියයි මේ අකුසල ධර්මතාවයන්ගෙන් බලවත්ම ඔය ටික. ඒගොල්ලන් තමයි අපිව බැඳලා තියන්නේ. ඒගොල්ලෝ ඒගොල්ලෝ මනසේ පිහිරන තාක්කල් මේක කෙලවරකුත් මෙන්න මේ කෙලවරක් නැති මුලක් නැති කෙලවරක් නැති සංසාරය සත්ත්ව සංසාරය සරච්චන් වහන්සේ පටිච්චසමුප්පාද ක්‍රමයට පෙන්වන්න පෙන්නුවා නේද? ඒ පෙන්නුවේ පෙර බුදුවරු භාවිතා කළ ආකාරයටමයි. ආකාරයටම හොඳයි. ඊට පපිගොම් පෙර බුදුවරු පටිච්චසමුප්පාද මූලධර්මයේ අතුරට යුගල 14ක් ආත් කළ තිබුණා නේ. මේ සර් අපිටත් ඉගෙන ගන්න ඕන කොච්චරද? වෙලාවකට කීයද දාලා තියෙන්නේ? 11. වෙලාවට දාලා දීලේ කොහොමද 150ක් විතර දැම්මන? සරක්යන් වහන්සේලා ඔවා හිතන්නේ ඇති. ඇයි මුණ්ඩ ගොඩාක් දැම්මොත් පැත්ත පලා තින්නේ නැහැ මුන් මේ පරිසම්පාද ධර්මයක් ඉගෙන ගන්න. මොකද මුන්ට මේක වැඩි. ඒක නිසා බොහොම කෙටි ක්‍රමයකට පෙන්වන්න ඕනේ කියලා අන්න සරච්චන් වහන්සේලා ලෝකයේ සත්‍යාගයේ පැවැත්ම පිළිබඳ හේවත් සත්‍ය සංසාර ගමනේ යන රටාව පිළිබඳ හේවත් පොදුවේ ගත්තොත් සංස්කාර පැවැත්ම යුගල 11කින් නේද? අංග 12කින් මේ රටාව ඉදිරිපත් කළා. මහත්තයා පැහැදිලි නේද? දැන් නම් සුපැහැදිලි වෙන්න ඕනේ. දැන් මේ කරන්නේ මහත්තයාට මේ වගේ ඇහෙන්නේ 7 8 වෙනි වගේ වතාව. ඒ වගේ ඉඩත් වැඩි. ඒ එතකොට තමයි මහත්තයා මේක හොඳට දැනින්නේ. පළවෙනි සැරේ වැටින්නෙම නෑ. මේක ඉවසීමෙන් කරන්න ඕනේ දැන් මානියන් වහන්සේ. නැත්තම් මුල් මට්ටේට මේක තේරෙන්නේ නෑ. තේරෙන්න පටන් ගත්තොත් හැබැයි මේ වගේ තේරෙන්න පටන් ගත්තොත් ආයි මේ තේරීම ඕගොල්ලන්ගේ භවත්‍රික ගමනින් මකා දමන්න බෑ. අන්න ඒක තමයි කියන්නේ මොකද්ද? දස්සනේන
පහතබ්බේ කියලා. මකා දමන්න බෑ ජීවිතේ. තියෙනවම. ගිනියනවා ගිනියනවා. නවත්තපතර ඉඳන් තමයි. නැත්නම් මේ ටික හම්බ වෙන්නේ නැහැ. නැත්නම් මේ තරමට එන්නේ. දැන් ඕගොල්ලොම හිතන්නකෝ අවංකවම මේ සොඳුරු දහම තුළ මේ උත්තරීතර දහම තුළ මොනතරම් ප්‍රඥාවක් ගොඩනගන්න පුළුවන්ද කියලා. දැන් මේ ක්‍රම රටාවට නැමිලා තියෙන්නේ කී දෙනාද? නේද මහණියනි මේ ක්‍රම රටාවට නැවිලා තියෙන්නේ කී දෙනාද බලන්න. නේ? තවත් ගොඩාක් දහමක දාන්න කට්ටිය ඉන්නවා. හැබැයි මම හිතන්නේ මේ ඕගොල්ලෝ විඳින තරම් ඔව් ඒක තමයි. දැන් මොකද මේ විදිහට යාන්ත්‍රණේ හම්බුනේ නැත්නම් දහම තුල ඉන්නවා. ඒක ඇත්ත ශ්‍රද්ධාවක් තියෙනවා. මේ තරම් දහම් සුවඳින් ඒ කියන්නේ අර අපි කියන්නේ දහම් ප්‍රීතිය අඩුයි. ඒකයි තියෙන්නේ. ඉතින් ඒක ගන්න ඕගොල්ලෝ වාසනාවන්ත වෙලා තියෙනවා. ආ? ඔයා? ආ කලින්. ඔව්. ඔව්. අන්න ඒකයි. ඔයා කියන්නේ මෙහෙම. පුතේ මං පුතා කියන්නේ. මං වාට ආදරේ දරුකමට. හැබැයි ඔයාගේ ධර්මතාවයේ පැත්තෙන් මං වාට කිසි සමාවක් මගේ හිතේ අනුකම්පාවක් නැහැ. ඔයා සාමාන්‍ය කෙනෙක්මයි මට. හැබැයි මං දරුකම වෙනුවෙන් වාට කන්න බොන්න දෙනවා, ලෙඩක් අදුනම බලා ගන්නවා. ඒක දරුකම. නේද? අම්මලා ළමයා හිරේ ගියත් එයාගේ පුතා තමයි ඒ දරුකම වෙනුවෙන් එයාට ආදරේ යුතුකමට එක. ඒ අම්මලාගේ හැටි. හැබැයි සත්‍යපත්තෙන් බැලුවොත්, ඇත්තපත්තෙන් බැලුවොත් අනේ පුතේ මට ඒ පැත්තෙන් උඹ ගැන මහා අනුකම්පාවක් දුකක් තියෙන උඹම ලෝකේ දැකපු කෙනෙක් නෙවෙයි. උඹ හිස්මිනියෙක්. අර දෙක තියන්න. නැත්නම් උගේ හිත නරක් වේ. එක පැත්තකින් හරි තාම තේරෙන්නේ නැතුණාට ඌට සතුටක් එපේ. නැත්නම් හිත දැන් අම්මා මේක යන්නේම දැන් නොපිට තමයි යන්නේ. ඉතින් මට මොකද අම්මෙක් කියලා දැන් අම්මවත් අරදා ඊට පස්සේ. යෝ නිතරම දැන් දරුවෙක්ට දැනමුතුකමක් මොනහරි රළුව බයින්න ඕනේ දරුවන්ට. නිතරම කොයිතරම් බැන්නත් අර දරුවක්ට ආපහු හැරිලා එන්න දෙමව්පියන් විසින් පුංචි සිදුරක් තියා තියන්න ඕනේ. අපි කියමු මම ළමයට ගහලා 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 පන්නනු. උඹ එන්න එපා මේ ගෙදරට සතර වටේම ඉඩමටවත් පය තියන්න එපා. හැබැයි තාප්පෙ පුංචි ගුලක් වෙදලා තියන්න ඕනි දරුකමට ඇතුළට එන්න. මං කියන දේ වැදගත්ද? ලොකු අර්ථයක් තියෙනවා මේක ඇතුළේ. දැන් මේ දරුවෝ දැන් ළමයි දරුවෙට ආදරය කරන්නේ දරුවට නෙවෙයිනේ. උගේ තියෙන ඒ 9ටයි ඒ 4ටයි ඒ ටිකනේ. හැබැයි දරුකම කියන එක ඒක වෙනම මූලධර්මයක වෙනම ධර්මතාවයක්. ඒ දරුකම තියෙන්න ඕනේ. දරුවා මිනි කෝටියක් මරලාවත් ඒක දරුවා. ඒ කියන්නේ දෙක තමයි දරුකම. ඒකයි මෛත්‍රියක ඇතුළේ තියෙන අර මවකගේ තියෙන මෛත්‍රිය සෙනෙහස. ඒක තියාගන්න ඕනේ. ඒත් ඒක තියාගෙන අපි කටයුතු කරන්න ඕනේ. අන්න ඒක නැති වෙන එක තමයි. නමුත් ඒක සමහර අම්මලාගේ මම දැකලා තියෙනවද නැහැ. දැන් අලුත් අම්මලා ඉන්නවා. ඒ අම්මලා ළමයව හදලා තියෙන මුල ඉඳන්ම චිෂත්තේ ඕලෙවල් ඒ ලෙවල් එයාගේ අම්මගේ ඒ කායන ටාගට් එකක් තියෙනවා. මේක ඇවිල්ලා කෙලින්ම විශේෂඥ වෛද්‍යවරු එකයි කෙලින්ම දැන් පෝස්ට් එක දීලා සහතික ලියලා අස්සංකලා සීල් ගහලා දීලා ඉවරයි දැන් අම්මා. ඒ දැන් අපි හිතමු මොනෝ හරි වෙලා ඒ ලෙවල් වලදී අනගෙන හෝ මොනෝ හරි අප්සෙට් එකක් වුණා ගුණ අර දරුකම නෙමෙයි මොකක්වත් නැහැ. මූව පේන්නේ මහා සතුරෙක් විදියට. ඊට පස්සේ අර අම්මට අම්මව ළමයට එපා වෙනවා. ඈ වහ කනෝ නැත්තම් වෙන වහ විනාශකාරී වැඩ කරන අන්න දෙමව්පියන්ගේ තියෙන්නට ඕනි. හැම දෙමව්පියෙක්ම කොයි විදියට දරුවක පැත්තට දොස් නැගුවත් චූඩි සිදුරක් තියන්න. එහෙම කොටේ දරුකමට ඇතුළට එන්න අනුකම්පාව. ඒකින් එනවා ඔයා කවදා මොනතරම් දරුව. හැබැයි එහෙම ඉඩක්වත් තිබ්බේ නැත්තම් ආපහු එන්න බලාපොරොත්තුවක් නැහැ යාට. කොයිතරම් ළමයට ගැහුවාට බැන්නත් පොඩි හිඩසක් තියන්න ඕනි. අම්මයි තාත්තයි තවමත් මට අන්න අර පැත්තෙන් ආදරේ. මොන පැත්තෙන්ද? මොකක් හරි පැත්තක් වේවා. හරි. ඒක නිසා එම
යහපතටම ගන්න කියලාම දෙන්න කියලාම දෙන්න හොඳත් කියන්න උට වැරදිම කියන්න එපා හොඳයි දැන් එහෙනම් මේ සත්ව විශේෂය සරච්චන් ආහස විස්තර කරනවද විස්තර කරනවා සත්ව විශේෂය කොහොමද විස්තර කරන්නේ පටිච්ච සමුප්පාදය නැමැති මූල ධර්මය උපයෝගී කරගෙන සත්වයව විස්තර කරන්නේ මහත්තයා මොන මූල ධර්මය උපයෝගී කරගෙනද පටිච්ච සම්පාදය කියන මූල ධර්මය උපයෝගී කරගෙන ඒ මූල ධර්මය කියන එක සාපේක්ෂතාවයක් එක්තරා නිර්පේක්ෂ ගුණයක්ද ඒ කියන්නේ පරමාර්ථ ගුණයක්ද පරමාර්ථ ගුණයක් ඒක අනිත් අය හදන එකක් නෙවෙයි දැන් සයන්ටිස්ට්ලා සත්තු ගැන ඉගෙන ගන්න ගියොත් කපලා කොටලා ඒවා මේවා භෞතික එක් සාධකයක් විතරයි රූපමය සාධකයක් අරන් තමයි එයා මේ පරිශ්‍රණය කර පිටකොන්දක් තියෙනවද නැද්ද නේද එතකොට දැන් ගොඩක් කට්ටිය අහුවෙන්නේ නැහැ ඕකට ඇයි ඈ මේ පිළිහු නේද කිරි බොනවද නැද්ද නේද ඒ ක්‍රම වේදයට සත්තු බෙදුවට කවදාවත් ඒ වගේ භෞතික ක්‍රමවේදයකින් මේක කරන්න බෑ. තේරුණ නේද? එහෙනම් ඒ කියන්නේ එයාගේ හට ගැනීම පෙන්වන්න සත්වයාගේ හට ගැනීම පෙන්වන සත්වයාගේ හටගත් සත්වයා, ඒ කියන්නේ සත්වයාගේ ඇත්තම හට ගැනීම නෙමෙයි පැවැත්ම පෙන්වන. සත්වයාගේ පැවැත්ම පෙන්වන විශ්වයේ උත්තරීතරම විශේෂය මොකද්ද? පටිච්ච සමුප්පාද. මේක තමයි පටිච්ච සමුප්පාද. උත්තරීතරම විශේෂය. මොන සත්වයාටද යොදන්න බැරි මොන කාලයටද යොදන්න බැරි බලන්න සර්වඥාහසලාගේ නුවණ ඒ සර්වඥාහසලාගේ සත්කෘත්‍යයක් ඕන නුවණ වඩව ගන්න එක සර්වඥාහසලාගේ බලාපොරොත්තුවක් කරන ඔවුන්ගේ කෘත්‍යයක් තමයි නොවුනොවුන් නුවණ වඩාගෙන ඒ ගමන යන්නේ ඒක නෙමෙයි ආශ්චර්ය නේද ඈ පාම්පිටි පානුයි කාපු අපිටත් දැන් මේක කැකුළුවල් කාවයක් කෑවුත් එක හොඳ නෑනේ ඔක්කොම කැකුළුවල් කන කට්ටියක් දෙමින් ඒක අපිටත් මේක තේරෙන්න පටන් ගන්න ඒකයි තේරෙන පුදුමාශ්චර්ය කියන්නේ මොකද්ද අපිටත් දැන් මේක තේරෙනවා දෙයියනේ මෙන්න මේ කාලාත්‍රේම සත්වයා සත්වයේ පවතින ක්‍රම රටාවයි මේකෙන් පෙන්වන්නේ නේද සත්වයේ පවතින ක්‍රම රටාවයි පෙන්වන්නේ නේද සත්වයේ පවතිනවා කියනකොට ලෞකිකව පවතිනවා කියනකොට ලෞකික කියන්නේ සාමාන්‍ය අපි හිතන විදිය ලෞකිකව අපි හිතනවා සත්වයේ හිටියා කියලා සත්තු හිටියා දැන් සත්තු ඉන්නවද ඉන්නව අනාගතේ සත්තු ඉඳීද ඉඳි ඒක අපිට තේරෙන්නේ නැද්ද තේරෙනවනේ ඒක අපිට තේරෙන හැබැයි ලෝකයට අයිති නැති අපිට තේරෙන ලෝකයේ සත්‍යයට අයිති නැති අපිට තේරෙන කතාව ඒක ලෝකයේ ඇත්තට අයිති නැහැ සතෙක් අතීතයේ හිටියා කියන්නේ ලෝකයේ ඇත්තට අයිති නැහැ සතෙක් අනාගතයේ ඉන්නවා කියන එක. හැබැයි සර්වඥන් වහන්සේ පටිසම්පාද මූලධර්ම ටික මුලින් පෙන්නකොට අතීතයේ හිටපු සත්වයේ වර්තමානයට ඇවිල්ලා වර්තමාන සත්‍යෙක් අනාගතෙට. ඒ මොන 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 ක්‍රමයකටද මේ පෙන්වන්නේ පටිසම්පාද දැන් අපි ඉගෙන ගන්න. සාමාන්‍ය ලෞකික ක්‍රමයකට නැත්නම් අතීතයේ හිටපු සත්‍යකුත් නැහැ. අනාගතේ ඉන්න සත්‍යකුත් නැහැ. සත්‍යයක් කොයිද හම්බ වෙන්නේ? මේ මොහොතේ. නේද? සත්‍ය හම්බ වෙන්නේ මේ මොහොතේ. හොඳයි. දැන් මෙන්න මේ සතාගේ පැවැත්ම පෙන්නනවා ලෞකිකව. අතීතයේ හිටපු සතෙක් වර්තමානයට තල්ලු වෙලා ඇවිල්ලා. එයා අනාගතේ පහළ වෙන ක්‍රමවේදය පෙන්නලා දෙනවා නේද පහළ වෙන ක්‍රමවේදය පෙන්නලා දෙනවා කොහොමද පෙන්නලා දුන්නේ
කොහොමද පෙන්වුවේ? ඔව්. අවිද්‍යා පත්‍ය සංඛාරා කියන් සංඛාර පත්‍ය විඥාන තිරණි ඔන්න වගේ ක්‍රමවේදකින් පේනවා. හොඳයි. දැන් අචේතනික වස්තුවකට ඔය විදිහට පැවැත්ම පෙන්නන්න තැයිද? ද්‍රව්‍ය වස්තුවල පෙන්නන්න තැයිද ඔයවා? බැබේ ඒව වෙන්නන්න බෑ. දැන් අපි කමු ශීෂේ හරව කොහෙද? සත්වයට හරව ඈ. ඒ එහෙම පරිසම්පද පෙන්වන්න බැරිද? පුළුවන්. පට්ටානේ ඒ වගේ පරිසම්පද පෙන්වෙනවා. හොඳයි. දැන් එහෙනම් මෙන්න ආවා කොහොමද සත්වයා පෙන්වුවේ කොහොමද? ඔන්න අවිද්‍යා පත්‍ය ඈ අවිද්‍යා පත්‍ය සංඛාරා නේද? හොඳයි. ඇයි මේ වගේ පදයක් මුලට ගත්තේ? මේ කරන්නේ තුන්වෙනි සැරේ. ඇයි මේ වගේ ගුණයක් මුලට ගත්තේ? ඔව් මෙහෙමයි මේක හදාගන්නේ. මුලින් මනසර ගන්න මෙහෙම මෙන්න මේ වගේ ක්‍රමවේදයකට. දැන් ඔයගොල්ලෝ එකපාරට එන එකක් නැහැ. ඔව් නොදන්න කම නිසා කියලා කහරි මුලට ගත්තේ මොකෝ? ඔව් අවිද්‍යාව මත තමයි ප්‍රවත්ම තියෙන. ඒක නිසා මුලට ගත්තානේ. අන්න හරි. ඔව් හරි. දැන් මෙහෙම හිතන්න. දැන් අපිත් ගමු මිය යන මොහොත ගමුකු. අපි මිය යන මොහොත. සර් මේ ගැන වැඩි මතක් කරන්න එපා. ඈ මිය යනෝ නම් තමයි ඒව වැඩි සීකරන්න යන්නේ. එපා. දැන් මිය යන මොහොතේදී මේ සෑම සතෙකුටම නේද මූණ පානන එක්තරා විශයක් තියෙනවා නේ, කර්ම විශේෂයට අදාළව. මිය යන මොහත කරනකොට මොකද්ද වෙන්නේ? කරන ලද සංස්කාර වලින් එකක් මරණාසන්න මොහතට එළඹෙනවා, පැමිණෙනවා. ඒ පැමිණිලා ඒ ඒ ඒක හේතු කරගෙන එයා නව භවයකට ප්‍රතිසන්දි විඥානයක් පිහිටව ගන්නවා, හට ගන්නවා. ප්‍රතිසන්දි විඥානේ හටගත්තට පස්සේ කතාවක් නැහැ, සුදුසු පරිදි ඉතිරි වැඩ ටිකට කියනවා. දැන් බලන්න ඔය ක්‍රියාවලියේදී ඔන්න ඔය ඔතන මාරුනොත් නේද? මැරිච්ච සත්‍යය නැවත පහළ වුණොත් නේද මේක කන්ටිනියු වෙන්නේ? මැරෙන්න මැරුණු සත්‍යය නැවත පහළ වුණොත් නේ ඔක වෙන්නේ? හොඳ මැරිච්ච සත්‍ය මැරණ මැරණම එතනින් ඉවරයි. දැන් මේ පරිසම්පද කියත හැකිද? මේක පවත්තන ක්‍රමයක් කියන්න බෑනේ. එහෙනම් බුදුරුව උනිට නේ ප්‍රශ්නයක් නෑ අයියේ. මාත මෙතනින් වැඩි ඉවරයි. එහෙම වෙන්නේ නෑ. එහෙම වෙන්නේ නෑ. මැරුණට පස්සේ නැවත උපදිනවා නේ. ඒක තාමත් ප්‍රත්‍යක්ෂයි. මේක නූණට ගෝචර නොවුනත් මේ අතීතයේ සතෙක් මේ මොහොතේ මේ නව භවයකට යනවා කියන එක අපිට ඈත දෙයක් නෙමෙයි. දැන් සම් දැන් තියෙන මේ දේවලුත් එක්කනේ මොන තරම් අර පොඩි ළමයෙක් ඉපදිලා ඔය අපි කියන්නේ පුනරුප කොන තරම් දේවල් බොරුයි කියලා කියන්න කිසිම කෙනෙකුට බෑනේ. සම්මුතියෙන් ගත්තා. හොඳයි. දැන් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ මැරෙන සතා නැවත උපදින. එතකොට නැවත ඉපදුනොත් තමයි මේක යන්නේ. දැන් නැවත ඉපදෙන්න නම්
නැවත ඉපදෙන්න මොකද්ද මේ මේ පරමාර්ථ වශයෙන් අවශ්‍ය මූලමය ධර්මතාවය? නැවත භවයකට යන්න නම් ඔව් අවිද්‍යාව තමයි. දැන් දැන් අවිද්‍යාවෙන් කරන සතාව නව භවයකට තල්ලු කළා දානවා. නව භවෙදී උප්පද්දවන්නේ කවුද? කර්ම චේතනාව. අන්න හරි. කර්ම මේ ඒක තමයි කර්ම බීජ. කර්ම බීජය තමයි පැලවෙන්නේ. දැන් කර්ම බීජයට තව හේතු මොනවද? කර්ම බීජය තනියෙන් පැලවෙන්න බෑ. තව මොනවද ඕනේ? අවිද්‍යාව නම් ධර්මතාවය ඕනේ. හරි නේද? හැබැයි දැන් මේ පැල කරන්නේ කවුද? චේතනාව සංස්කාර. එතන අදහස් කරන්නේ මොකද්ද? සංස්කාර කිව්වේ චේතනාව සංස්කාරනේ. එහෙනම් දැන් සංස්කාරය පිහිටියොත් නව භවයකට ගිහිලා සතා ඉපදෙනවා. දැන් සංස්කාර හැදෙන්න මේ වගේ බීජමය ශක්තියක් තියෙන නැවත භවයකට සතෙක් යන්න පුළුවන් ශක්තියක් තියෙන ධර්මතාවයක් ගොඩනැගෙන්න මොකද මූලධර්ම? අන්න එනං අන්න එන්න එහෙම හිතන්න. මේ පදේම ඇයි මුලට ගත්තේ කියලා. මේ පදේම ඇයි මුලට ගත්තේ? ඔව් දැන් බලන්න මේ ඇයි ඇයි අවිද්‍යාපච්ච සංඛාරා කියන එක මුලට ගත්තේ? මෙන්න මේ මරණාසන්න මොහොතට මේක යොදලා හරියට මේක සකස් කරගන්න පුළුවන් නේ ඇයි? නොදනුවත් කම නිසා, අවිද්‍යාව නිසා හටගත්ත එක්තරා චේතනාව. අන්න ඒක තමයි මරණාසන්න මොහොතට පිහිටන්. මාතර දැන් පැහැදිලිද? නේන. එහෙනම් අපි එදිනදා ජීවිතේ නුවණින් සති සම්පජන්නේ නොපිහිටියොත් සතිය සහ නුවණ හැම ෂණත්‍රයකදීම නොපිහිටියොත් මොකද්ද වෙන්නේ? අත උස්සන, කය උස්සන, කය උස්සන, කය සොලවන, වචන කතා කරන, හිතන වාර්යයක් පාසා අපි සංස්කාර නිර්මාණය කරනවා. මොකද? සති සහ සම්පජන්නේ සතිය ප්‍රඥාවයි නොතිබුණ නිසා අපි ඇත්ත දැක්කේ නෑ. ඇත්ත දැක නැතු නිසා අපි අලු සංස්කාරයක් හදනවා නේද? එහෙනම් ඇත්ත නොදැන තාක්කල් සංස්කාර හදනවා නේද? ඇත්ත නොදැන තාක්කල් සංස්කාර හදනවා. හරි නේද? දැන් දැන් තේරෙනවා අවිද්‍යාපත්‍ය සංඛාර කියලා ඇයි මුලට යොදන්න හේතුව? හරි නේද? නොදන්නකම නිසා, මෝඩකම නිසා, මෝහය නිසා කර්ම බීජ සකස් කර. හරි නේද? සකස් කරා. ඒ ඊට පස්සේ මොකද වෙන්නේ? මරණාසන්න මොහොතට එනකොට මේ වගේ කර්ම බීජ ඕඩ තරම් තියෙනවා. එයින් බීජයක් ඉදිරිපත් වෙනවා. ඉදිරිපත් වෙත විඥාණයෙන් ඉදිරිපත් වෙත සංස්කාරයෙන් මොකද්ද කරන මූලිකමද? ප්‍රතිසන්දි විඥානයක් හදනවා. ආන්න මොකද්ද ඊළඟ පදේ? සංකාරපච්චය විඥාන. ඒ කියන්නේ මොකද්ද? අර නව භවයේ විඥානයක් ගොඩනැගුණා. පැහැදිලිද? දැන් මේ කතාව ලෝකයේ ඇතුලේ තියෙන දෙයක්ද? මම කියන දේ නේද? මම මේ නිතරම කියන්නේ එකයි. ලෝකයේ ඇතුලේ කියන්නේ සතෙක් හිටියා. හිටපු සතා මොකක් හරි වෙලා පහළ වෙනවා. මේකයි ඉතින් ආයි ඉපදිනවා. එතකොට මේ මනස ඇතුලේ මම බොරුවක් නෙවෙයි ඒකට. සත්‍යම නොවු දෙයක් කාල යාන්ත්‍රණයට අපි අහුවෙලා ඉන්නේ. ඒ කියන්නේ කාලයක් තියෙනවා මේක ඇතුලේ. හිටියා, ඉන්නවා, යයි. නිත්‍ය සංඥාවක් තියෙන එක්තරා විදිහයක. ඒ කියන්නේ මේ මූලධර්මය තුල එනකොට සතෙක් හිටියා, හිටපු සතා මරුණා, ඉපදුනා, ආයෙස් රට යනවා. මං කිව්වේ පැහැදිලිද? එතකොට මේ එහෙම තමයි දැන් මේ පරිසම්පද අපි කතා කරන්නේ. ඔව්. හරිද? ඒ කියන්නේ මේකේ එක්තරා මේ සම්මුතියට ගැලපෙන ක්‍රමයක් කියන්නේ. මහත්තයා දිනවනේ. හොඳයි. දැන් එහෙනම් ඔන්න නොදුනුවත් කම නිසා පළවෙනි
යුගලය නොදුනුවත් කම නිසා ඉපදෙන්න අවශ්‍ය බීජ හදනු. මෝඩ කම නිසා ඉපදෙන්න අවශ්‍ය බීජ හදනු. ඕක තමයි පළවෙනි පදයේ ස්වභාවය. ඕක අපි කොහොමද කරන්නේ? ජීවිතේ දාන්නේ කොහොමද? උදේ ඉඳන් හවස වෙනකම්ම කාය කර්මයක් වචී කර්මයක් මන කර්මයක් කළත් ඔය හැම කර්ම ක්‍රියාවක්ම අපේ වෙන්නේ අවිද්‍යාව මූලිකව. ඇත්ත ඇති සැටියෙන් දැකලා ක්‍රියාවක් වෙන්නේ නැහැ. අසිහියෙන්මයි වෙන්නේ, සිහි නැතුවමයි වෙන්නේ, කරන බව දන්නේ නැතුවමයි වෙන්නේ. කනව රසට ආසාවේ නේද? එමනේ බලනවා රූපයට ආසාවේ නේද? අහනවා ශබ්දයට ආසාවෙන් කැමැත්තේ නේද? එහෙනම් මේ විදියට අපි මේ පංචේන්ද්‍රිය අසුරු කරනකොට මොකද්ද වෙන්නේ? අවිද්‍යා මූලිකවම මේක සිද්ධ වෙලා කර්ම බීජ සකස් වෙනවා. එහෙනම් අවිද්‍යා මූලිකව වචී කර්ම, කාය කර්ම, වචී කර්ම, මන කර්ම නිර්මාණය වෙනවනේ නේද? ඒ නිර්මාණය වීම තමයි පෙන්වන්නේ අවිද්‍යා පත්‍ය සංඛාරා කියලා. එහෙනම් මොන භවයක හරි කය හොල්ලනවනම්, වචන කතා කරනවනම්, සතෙක් හිතනවනම්, ඒකට සාමාන්‍යයෙන් කියන්නේ අවිද්‍යාවෙන් වෙන්නේ ටික. ඒ නිසා ගොඩ නැගෙන්නේ සංස්කාර. මාතර දිරන්නේ ඒක තමයි අපි හැමතිස්සෙම කර බලන්න බලන සර්වඥ වහන්සේගේ අවිද්‍යාපත්‍ය සංඛාරා කියන වචනේ අපේ මුළු ක්‍රියාකාරීත්වය මේ වචනකට දාලා. ආ බලන්න අපි ඇස් දෙක ඇරලා බලන එක, කන් යොමු කළා අහන එක, මේ පංචේන්ද්‍රිය යොමු කළා කරන මුළු ක්‍රියාවම මොකේද තියෙන්නේ? අවිද්‍යාපත්‍ය සංඛාරා කියන එක ඇතුලේ තියෙන්නේ. ඇවුන්නේ මුළු භවයම තියෙනවා. ඔව්. ද සතියෙන් වුණොත් ඒකට අදාළ කර්ම බීජයක් පිටයි. ඒකට අදාළ කර්ම බීජය සතියෙන් පිටවුවොත් ඒක සමහර විට ප්‍රබල සතියක් නම් ලෝකෙ ඉක්මවන නුවණක් පහළ වෙන්න ඉඩ තියෙනවා. නැත්තං එයා වැදලා දාන්නේ නැවත සුගතියටමයි. ඒක හරි. ඔව් හරියටම මෙයා මේ අහන ප්‍රශ්නෙට එදා අපි මේ උත්තර දුන්නා. ඒ කියන්නේ මහත්තයා අපි දැන් කතා කරමු අතීතයේ අවිද්‍යාව තීච්ච එක කතාවක්. ඒ මොහොතට අවිද්‍යාව තියෙන එක තව කතාවක්. අතීතයේ කොයිතරම් අවිද්‍යාව තිබුණත් මරණාසන්න මොහොතේ විද්‍යාව පහළලා තියෙනවා නම් සතා නැවත භවයකට යන්නේ. මාතර පැහැදිලිනේ. දැන් අපි මොනතරම් අතීතයේ කර්ම රැස් කරලා තිබුණත් මරණාසන්න මොහොතේ ඒ සිත්වල මහා ප්‍රඥාවක් පහළ වුණොත් මොකද්ද වෙන්නේ? භවේ නිම කිරීමේ ගුණය හට ගන්න. දැන් එතකොට මොකද්ද? අවිද්‍යාව කර්ම ශේ වෙලා ගිහිල්ලාද? නෑ. අවිද්‍යාවේ කරපු කර්ම ටික ගන්න එතන අවිද්‍යා භාවය පිහිටලා නෑ. ශක්තියනේ. එහෙනම් අතීතයේ අවිද්‍යාවෙන් කළා බීජ තියෙන්නත් ඕනි, මරණාසන්න මොහොතේ අවිද්‍යාව තියෙන්නත් ඕනි, සතෙක් නැවත උපදින්න. අන්න නේතර පරිසම්පන්න බව නියමට හේතු සකස් වෙන්නට ඕනේ. අතීතයේ කර්ම බීජ කොයිතරම් තිබුණත් වැඩක් නෑ. ඒවා නොමරී තියෙන්නත් පුළුවන්. විද්‍යාව පහළ වුණොත් අවසානයේදී ඈ නැවත භවයක් නොහට ගන්න තියෙන හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ අපිට කියන්න බෑ සතා කෙලිම නිවන් දකීද කියලා. යම් කිසි මාර්ගඵලයකට එන්න පුළුවන්. ඒ කොහොමද? නෑ නෑ, ඒක මරණාසන්න මොහොතේ වෙච්ච එකක් නෙවෙයි.
එක ජීවිත කාලෙ තිච්ච වෙච්ච එක. ඔ ජීවිතය කළ අපි හැමෝම අපි මෙතෙක් කල් අපි ඕන තරම් කර්ම කරන්න ඇතිනේ. ද ඒක කර්මයක්වත් බලපානවද අපිට මේ මොහොතේ? නෑ. මේ මොහොත විපාක දෙන එක ඇත්ත. මෙතන තියෙන ප්‍රශ්නේ අපි වර්තමානයේ මොන්ද මොකක් තියාගත්තේ නැද්ද? සිහිය සහ නුවණ තියාගත්තේ නෑ. සති සම්පජන්නේ නෑ. සති සම්පජන්නේ නැති නිසා තමයි සත්වයා මේ අමාරු වෙඩලා තියෙන්නේ. සති සම්පජන්නේ තුනනම් මිනි 800ක් එකට මරලා ප්‍රශ්නිකුත් නෑ. 999 ප්‍රශ්නිකුත් නෑ. 1000 ප්‍රශ්නිකුත් නෑනේ. අපි දන්නවනේ ඒක. ඇයි ඒ? අඟුලිමාල ගිහි කාලේ කී දෙනෙක් මැරුවද? හැබැයි අවසානයේදී මොකක්ද වුනේ? සති සම්පජන්. සිහියයි නුවණ. සිහියයි හරි. හොඳයි. දැන් එහෙනම් ඔන්න අවිද්‍යා පත්‍ය සංඛාර කරලා ද අවිද්‍යාව තියන කරලා තිබුණු අවිද්‍යාව නිසා ගොඩනැගුණා මොනවද? සංස්කාර. මෙන්න මේ සංස්කාර මොකද්ද? සංස්කාර පත්‍ය විඥාන. මේ මොන අවස්ථාවද? ඔව්. ඒ කියන්නේ මෙන්න සත්‍ය උප්පත්තිය සිදුවෙන මොහොත අපි මේ මොහොතට ගන්නවා. මෙන්න මේ සංස්කාරයක් මරණාසන්න මොහොතේ පිහිටලා හේතු කරගෙන මොකද හටගත්තේ? විඥානයක් හටගත්තා. දැන් සතා ඉපදුනාද? නෑ. ප්‍රතිසන්දි විඥානයක් හටගත්තා. සතා ඉපදුනා. දැන් මොකද වෙන්නේ? ඔව්. දැන් එතනම විශේෂයෙන්ම දැන් අපි මේ ඉපදීම ගැන කතා කරන නිසා මේ පරිසම්පාදයෙන් කතා කරන මොකක් ගැනද? සත්‍යයි හිටපු සත්වෙක් උප්පද්දවලා භවයට යොදලා සතාව සංසාර ගමන පෙන්වන්න ඕන නිසා, සතා භවත්වක ගමන යන්න පෙන්වන්න ඕන නිසා. දැන් තවම මේ පද ටිකෙම සතාව උප්පද්ද වුණා තවම. මෙන්න මේ විඥාන නිසා මොකද්ද වෙන්නේ? විඥාන පත්‍ය නාම රූප. නාම රූප. මෙතන විඥාන කිව්වේ ප්‍රතිසන්දි විඥානෙමයි නේද? නාම කිව්වේ මොනවද? ප්‍රතිසන්දි විඥානයත් එක්ක පහළ වෙච්ච. ඔව්. දැන් අපි මෙහෙම අඳගමුකෝ. දුවේ මේ ටික ලස්සන දාන්න පල්ලෙහාට. යුගල 11ට එක ඔක මකලා දාන්නකෝ. අර අර කෙරුවලින් මේ පෙරුවලින් දාන්න. ඔව් මක. ඔව් ඔව් මකලා ලස්සන ඔයා ඔයාගේ ලකුරු වලින් ලියන්න. හොඳයි. දැන් හොඳට මේක ගන්න ඕනි. මේ හතරවෙනි සැරේ ගියා දෙන්නේ තුන්වෙනි සැරේ. දැන් හතරද මන් දන්නෙත් නැහැ. දැන් මේ මව් සහ පියාගේ තියෙන ධාතු දෙක කොහෙද මව් කුස ඇතුලේදී එකතු වුණා කියලා හිතන්නකෝ නේද? දැන් මේක මේකට විඥානය බැස නොගත්තේ නම් මේක මව් කුසෙන් සුදුසු පරිදි බැහැර වෙනවා. ඉවත් වෙලා යනවා නේද? තේරු නේද? ඒ කියන්නේ ඒක මේක සතෙක් බවට නැත්තම් මෝරන්නේ නැහැ. ඒක බුදුහාමුදුරුවෝ දේශනා කරනවා මහානිදාන සූත්‍රයේදී. ආනන්දය මෙන්න මේ කලලයට විඥානය බැහැ ගත්තේ නැත්තම් මොකද හනුවෙන්නේ? අනේක සත්‍යයක් බවට පරිවර්තනය වෙන්නේ නැහැ කියන. ආනන්ද සතෙක් හැදෙනවා කියන මව් කුස ඇතුළෙදී. සතා හැදුනා කියන ආනන්දේ. දැන් සතා හැදිලා මෝර මෝර එනවා කියනවා. දැන් ටික ටික සතා මව් කුස ඇතුළේ වැඩිනවා කියන. ඒ අතරතුරේදී විඥානය බැහැර වෙනවා කියන. අඥානේ ආනන්ද විඥානේ එතනින් ගියොත් මොකද දහන වෙන්නේ? ළමයා වැඩේ දහනවා. අන්න වැඩෙන්නේ නැහැ කියනවා. පැදලින් ඉඳක් ගියනේ. මංගල එකපාර ළමයි හදනේ මම දක්ුණත් දන්නේ නැහැ. ඒක පාට නිකන්. ඒ කියන්නේ
ඒක කොතනදද? කොතනදද? ආයි බැසගන්න විඥානේ ඉතින් ඒක පරිසම්පන්න. ඒක කතාවක් නෑ. ඒ මොහොතේ හටගත්ත නිරුද්ධ වුණා. ඒක පරිසම්පන්න. හරි. හොඳයි. එහෙනම් දැන් ඔන්න දැන් මෙතනට මොකද්ද වෙන්නේ? සුදුසුයි. මෞකුස මෞකුස සුදුසුයි විඥානය බැහැගන්න. භෞතික මට්ටමේ සුදුසුකමකුත් තියෙනවා. පරමාර්ථ මට්ටමේ සුදුසුකමකුත් තියෙනවා මෞකුස ඇතුළේ. සමහරු කියන වෛද්‍යවරු කියන මෙයාට මේ දරුවෙක් පිළිසිඳ ගන්න අවශ්‍ය සියලුම භෞතික සාධක ටික තියෙනවා. හැබැයි ළමයේ පිළිසිඳ ගන්න. එන්නේ ළමයි එන්නේ. මෞකුසේ සියලුම සම්පත්තික හොඳයි. පියාසරුයි මෞසරුයි සියලුම හොඳයි. ළමයි හම්බෙන්නේ නැහැ. දැන් ප්‍රශ්නේ මොකද්ද? අන්න ඒගොල්ලන්ට හම්බෙන්නේ නැති ප්‍රශ්න තියෙනවා. අන්න කියනවා දැන් තව තැනකට ගිහින් කියනවා ඕකට තියන්නකෝ මේ ළමයින්ට දාන දෙන්න ළමයි පිළිබඳ කරුණාව පහළ කරන්න ඔන්නෝම කාලයක් තිස්සේ කරන්න කියනවා. අන්න එතකොට මොකද වෙන්නේ? ඕන් දැන් සකස් වෙනවා. මොකද දැන් මේකට හේතුව? මේකට මේ අපි හිතන විෂයට වඩා ගැඹුරු විෂයක් තියෙනවා මේකට විඥානයක් බැහැ ගන්නකොට. මොනතරම් ඔව් ඒව කර්මජ කර්මයෙන් එන්නේ. මේ මව් සහ පියාගේ කර්මයක් බලපානවා. දරුවෙක් පිරිසිද ගන්න නැත්තම් වෙන්නේ නේද? නේද? දැන් සර්වඥන් වහන්සේ මම මේ කතාව මිදිසලා කිව්වා එක්තරා ගෙදරකට යනවා දානෙකට. දානෙක ආව බෝධිරාජ කුමාරයා පාවඩයක් එල්ලලා තියෙනවා ගෙදරට යන්න. පාවඩේ උඩින් වඩින්න කියලා. බුදුහාමුදුරුව යනවා පාවඩේ පාගන්නේ නැහැ. පාවඩේ අයින් කරන්න කියනවා. ගිහිල්ලා අවසානයේදී දානේ අරගෙන දේශනාවක් කරනවා. ඔබ මේ පාවඩේ දැම්මේ ළමයි බලාපොරොත්තුෙන් ඒ එන කුසලයෙන් මගේ බිරිඳට ළමෙක් බලාපොරොත්තුෙන් තමයි මේක කරන්නේ. ඇයි පාවඩේ අයින් කරන්න කිව්වේ? සර්වඥාහසේ දන්නා සර්වඥාහසේ මේ පාවඩේ උඩින් ගමන් කළත් ළමයි හරියන්නේ නැහැ. මොකද මහා කර්මයක් බලපාලා යාට ළමයි හම්බෙන්නේ නැත. මොකද අතීතේ එක්තරා භවයකදී මේ මුහුදෙන් අතරමං වෙලා නැවගින් අතරමං වෙලා ගිහිල්ලා ගොඩබිමකට ගිහිල්ලා ඒගොල්ලෝ දැනුවත්වම මොකද්ද ඈ කුරුළු බිත්තර ආහාරයට අරගෙන තියෙන අන්නේ පාප කර්මය නිසා මේ ඒ පාප කර්ම මේ භවයට පිහිටලා ආයි ළමයි හම්බෙන්නේ. බලන්න සරච්චනාංශයේගේ සරච්චතා නුවණ මොන තරම් මේවා කැල්කියුලේෂන් කරලා ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අර නැ පාවඩේට දාන්න හේතුව පව උන්වහන්සේ නුවණින් දැකලා පාවඩේ අයින් කරන්න කෙනෙකුට පපුව පලන් යන දේ අර අන්න බලන්න මොන තරම් නේද? මොන තරම් නුවණද බලන ආශ්චර්යයනේ. ඇහුන්නේ ඔව් මේක තමයි ඉපදිනව. මේ මොහොත තමයි නියම ඉපදීම. අපි උපදිනවා කියන්නේ මාස 10කින් පස්සේ. මව් කුසෙන් ඉපදීම තමයි අපි බුදුහාමුදුරන් උපන්දිනිය දන්නේ කොහෙද? මෙතන මෙන්න නියම උපන්දින්. ඒ කියන්නේ දැන් මහා මහත්ය වයස 42යි නා 43යි වයස. එච්චර වෙන්නේ නැහැ. ඇයි ඒ? අපිට අවුරුද්දක් එකතු කරන්න වෙනවා. මෙතනින් තමයි ඉපදීම ගන්න. අතන මෙතන තමයි පරමාර්ථ ඉපදීම කියන්නේ. ඇයි ඒ? මෙන්න සතා මූලිකවම ඊට පස්සේ මොකද වෙන්නේ? මෙයා පොඩ්ඩක් වර්ධනය වෙනවා. හොඳයි. දැන් මෙන්න මේක ඔන්න ආවා. දැන් මේකේ තියෙන්නේ මොනවද? කලාපද? නිකන් සුද්ධාස්තකද? සුද්ධාස්තක කලාප ගොන්නක් තියෙන්නේ. මේ කලාප ගොන්නට විඥාණය දැන් බැස ගන්නවත් එක්කම මොනවද හටගන්නේ? වස්තු දස කලාප නේද? හරි. ඊට පස්සේ භාව දස කලාපයි කාය දස කලාපයි නේද? ආන්න මෙන්න මේ විඥාණය බැසගත් ගමන් විඥාණය නිසා
විඤ්ඤාණය බැසගත්ත හටගත්ත ගමන් විඤ්ඤාණය නිසා රූප හටගත්තා. මොන රූපද? කර්මජ රූප. එහෙනම් මෙන්න මෙතන රූප ටිකයි මේ අවස්ථාවේදී මෙතන රූප ටිකයි මෙන්න මෙතන හැදෙන කර්මජ රූප ටික මේ ටික සමානයි නේද? අතන රූප කිව්වේ මොකද්ද මෙතන? මෙතන හැදෙන කර්මජ රූප ටික. මෙතන නාම කිව්වේ මොකද්ද? ඔන්න ගිය ගිය ඒක අපි දොස්තර මහත්තයෙන් අහමුකෝ. එතන නාම කිව්වේ මොකද්ද? වේදනා සංඥා සංකාර. මොන වේදනා සංඥා සංකාරද? අර විඥානයේ වේදනා සංඥා සංකාර. මේත් එක්ක මේ විඥානයේ බැහැ ගන්නවනේ මහත්තයනේ. මාතර මතක දාර මම ඇඳලම පෙන්නු. ඒක මිදසර යනකොට අඩුද? දැන් තේරුණානේ. මූ එකත් මතක තියාගෙන. දොස්තර මහත්තයදී නැති. ඒක මෙයා කම මේකත් මතක තියාගෙන. නෑ මතකන්නේ අපි ගියා දුන්නේ දා. ඔව් ඒ කියන්නේ මෙතන විඥානයේ බහිනවත් එක්කම ඒ විඥානේ මෙන්න විඥානේ බැසගත්තා. මේ විඥානේ මේකේ තියෙනවා පස්ස වේදනා සංඥා චේතනා ඒකාග්‍රතා ජීවිතේන්ද්‍රිය මානසිකාර්ය සුදුසු පරිදි විතක්ක විචාර ආදී ධර්මතා. අන්න එතනි අන්න ඒ ඔක්කොම ඒ චෛතසික ටික බෙදන්න පුළුවන් තුනකට. මොකද්ද? වේදනාව වේදනා ස්කන්ධය සංඥා ස්කන්ධය සංස්කාර ස්කන්ධය කියලා. අන්න ඒ ටික තමයි මෙතන නාම කිව්වේ. පැහැදිලි මහත්තයා? මෙතන වේදනාවට වේදනා චෛතසිකයත් සංඥාවට සංඥා චෛතසිකයත් ගත හැකි. සංස්කාර කිව්වේ අනිත් චෛතසික ටික. ඒක තමයි නාම කියලා කිව්වේ. අන්න ඒ නාමයත් ගොඩනැගුණේ කවුරු හින්දාද? විඥාන නිසා. ඔව් විඥාන පත්‍ය නාම රූප. දැන් නාම රූප පත්‍ය දැන් සලායතන කියන වචනේ ලොකු ගැඹුරක් තියෙනවා. නමුත් දැන් මේ පෙන්වන්නේ හොඳට මතක තියාගන්න මේ මූලධර්ම ටික. මේ පෙන්වන්නේ ටියුණු නුවණ තියෙන කෙනෙකුටද පටිච්ච සමුප්පාදය නැත්නම් ඉස්සරහින් එක්කෙනාට ක්‍රමවේදයක් පෙන්වනවද? තරණේ ඔයා මේ වගේම දවසක පරි සම්පද ගන්න දවසක ආව නේද? නෑ එහෙම නෙවෙයි. මට මතකයි ඔයා මේ වගේම දවසක පාඩම් මේ වගේම පාඩම් හිටියයි කියලා. නැද්ද? එතකොට බලන්න දැන් මේ ක්‍රමවේදය මේ ක්‍රමවේදය තුල 100ට 100ක් දැන් අපි තොරතුරු හොයන්නද යන්නේ? නැත්තම් මේ ජීවිතේට ගලපලා මේ ජීවිත සැකසුම සත්වයාගේ සැකසුම හොයන්නද යන්නේ? හොඳයි. මේ සැකසුම හොයාගත්තට පස්සේ ක්‍රමානුකූලව නුවණ වඩවා ගත්ත කෙනා ජීවිත සැකසුමද බලන්නේ ඊට වඩා සිවුම් දෙයක්ද බලන්නේ? ඊට වඩා සිවුම් දෙයක් බලන්නේ. ඒත් පැහැදිලිනේ. දැන් අපි බලන්නේ කොහොමද? ජීවිත පැවැත්ම. සත්වයාගේ පැවැත්මක් බලන්නේ. මෝරල යනකොට ඔතනින් මිදිලා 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 අර ඉදපත්්‍යතාවයට එනවා. දැන් මේ ඉදපත්්‍යතාවයද්ද නැත්නම් මේ ලොකු පැවැත්මක් පෙන්නනවද? ලොකු පැවැත්මක් පෙන්වන්න යන්නේ නේද? එහෙනම් දැන් මේ ක්‍රමවේදයේදී සරච්චන්හන්සේ මේ වගේ දේශනාවක් පෙන්නකොට සරච්චන්හන්සේ දන්නවා කෙලින්ම මේක ලෝකයට අයිති සද්දෙද්ද ලෝකෙන් ඉවත් වෙන සතෙක්ද? ලෝකයට අයිති සතෙක්. ඒ කියන්නේ මේක ආයි භවයකට යනවද නැද්ද? යනවමයි. ඒ අනුවයි මේක තීරණය කරන්නේ. ඇයි? අවිද්‍යාව මූලයිනේ. දැන් මේක මේ ක්‍රමය මෙතන අවිද්‍යාවෙන් පටන් ගත්තා කියන්නේ මෙහෙත් අවිද්‍යාවෙන් තියෙනවා කියන එකමයි. සංසාර ගමනම පෙන්නනවා. දැන් මම ඕගලන්ට මේ තරම් මහන්සි වෙන්නේ පෙන්නන්ඩ ස්වභාවික නුවණක් ඕගලන්ට ලබා දෙන්න. දැන් මේ සත්වයා ඒකාන්තයෙන්ම අවිද්‍යා සහගතව ලෝකේ යන කෙනෙක් නේද? උන්වහන්සේ දැන් කෙලින්ම සත්‍යව යම් මට්ටමකට ඇදලා දානවා. නාම රූප පත්‍ය සලායතන. ඒ කියන්නේ මොකද්ද? ඒ සලායතන කියන වචනේ භාවිතා කරන්නේ ඒකයි. මෝරපු වචනයක්, මහ සියුම් වචනයක්. අපි අර උදේ පන්තියේ මේක ගැඹුරටම ගියා. සලායතන පුදුම වචනයක් මේක. මෝරණ වචනයක්. හැබැයි දැනට අපි ගමු මෙන්න මේ නාම රූප නිසා ඇස කන නාසය දිව ශරීරය ආදී ධර්මතා ප්‍රසාද රූප ටිකක් හටගත්තා කියන තැන.
ගනුදෙනු කරන්න අවශ්‍ය මූලධර්ම ටික ගොඩ නැංගුණා. ඇයි? කෙලින්ම දැන් මේ සතා දැන් ලෝකෙට සම්බන්ධ කරන්න යන නේද? ඔව්. නේ? ඒ කියන්නේ එතනදි කියන්නේ මෙහෙම නාම රූප ටික ගොඩ නැගුණාට පස්සේ නේද? ඒ නාම රූප වලින් සෙට් ටිකක් අසකනනාසයේ මූලධර්ම ටික ඇති වුණා. එතන ඇත්තටම සලායතන කියන ධර්මතාවයේ ඇත්ත තියෙනවා. ආයතන ටික නැත්තම් මේ ලෝකය නැමති සිතිවිලි සකස් කරන්න පුළුවන් තැන් හයක් පහළ වුණා. දැන් අපි ලෝකේ පහළ කරන්නේ ඇහෙයි, කනේ, දිවේයි, නාසෙයි, කයේයි, මනෙයිනි. ඔය ටික තියෙනව නේද? ඔන්න ඔතන අදහස ගන්න ඕම. ඒ කියන්නේ ලෝකය පහළ කරන්න පුළුවන්. ලෝකයක් ගොඩනගන්න පුළුවන්. අරමුණු නෙමෙයි. භූමි. අරමුණු නෙමෙයි. ලෝකයක් ගොඩනගන්න පුළුවන් භූමි හයක් ආයතන හයක් ඇති වුණා. නිෂ්පාදනය කරන්න පුළුවන්. අන්න භූමි හයක් ඇති වුණා. දැන් මේ පැහැදිලි නේද? දැන් මේක නාම රූප පත්‍ය සලායතන කියනකොට දැන් මෙහෙමයි. මෙයා මෝරප අවස්ථාව. ඒ කියන්නේ සත්වයා දැන් වැඩිලා. ඒ කියන්නේ ඇහැ ලැබිලා, කන ලැබිලා, මේ සෙට් එක ලැබිලා. එතකොට මෙතන නාම රූප කියන්නේ මොකක්ද දන්නවද? මෙතන නාම රූප, මෙතන මානා නාම රූපම තමයි මෙතන තියෙන්නේ. කනබොන ආහාරය. කනබොන ආහාරයේ තියෙන අන්න හරි මෝරණ රූපයි මොකද්ද? නාමයි. මෙතනත් මේ දෙකම එකට තමයි යන්නේ. මේ රූප ටිකත් පවත්වන්න බෑ නාම ටික නැත්තා. නාම රූප කිව්වේ මොකද්ද? ආහාර. මෙතන මෙතන කිව්වේ විශේෂයෙන්ම ආහාරජ ඕජාවන් නිසා, ඒකලාපයන් නිසා. මෙතන ආහාර ඕජාවද නෑ. මොකද්ද වෙයි? කර්මයෙන් ආපු ස්වභාවය. දැන් කර්මයෙන් ආපු ස්වභාවය මහත්ය පවත්වන්න එපේ. කර්මය දැන් මෙහෙමනේ. දැන් මෙතන අතීත චේතනාව හේතු කරගෙන විඥානය පහළ වෙලා මෙයාව ක්ෂණයකින් උප්පදලා දුන්නා. තිත්තක්ෂණයකින් උප්පදලා දුන්නා. දැන් ඒ මොහොතේදීම අතීත කර්ම බලවේගය ඉවත් වුණා. දැන් කොහොම මේක ඉස්සරහට යන්නේ? මව්ගේ ආහාරයෙන්, අර පියාගේ මව්ගේ බීජමය ගුණයෙන් නේද? ඉතුයෙන් ආදී විදිහට දැන් ඒ න්‍යායන් භාවිතා කළා තමයි දැන් සතා ඉන්නේ. නේද? නේද? එහෙනම් මෙන්න මෙතනදී ඇතෑරියා. ඉපත් දෙව්වා. මෙතනදී මොකද්ද උනේ? කර්ම බලවේගය ඇතෑරියා. දැන් මොකටද දුන්නේ? ජීවිත රූප, ආහාර රූපේ, ජීවිත රූපේ ආදී කොට අරගෙන දැන් මොකද උනේ? මේරෙව්. දැන් සෙට් හය හම්බෙලාද තියෙන්නේ? ඔව්. ඒ මොකද මේ සෙට් හයම දුන්නේ? සර්වඥයන් වහන්සේ දන්නවා මෙන්න මේ හය පොලෙන් තමයි, හය පොල භූමිය කරගෙන තමයි බාහිර අරමුණු ඇවිල්ලා ලෝකෙ. දැන් එහෙනම් බාහිර අරමුණු කෙසේ වෙතත් බාහිර අරමුණු හැපෙන්න අවශ්‍ය මූලධර්ම ටික කොහෙන්ද ගුණාද? කොම් බාහිර අරමුණු හැපෙන්න අවශ්‍ය මූලධර්ම ටික කො? සලායතන. චක්කායතනේ, සෝතායතනේ, ගානායතනේ, ජීවහායතනේ, කායයතන සහ මනා දැකනේද? හැපෙන්න තියෙන කායයතනේ, රූප වදින තියෙන ඇස, මේ ඔක්කොම ටික දැන් ආයතන විදිහට තියෙනවද දැන්? ඒ කියන්නේ බාහිර ලෝකයේ මේ දේවල් ටික ඇවිල්ලා හැපෙන්න මූලධර්ම ටිකක් ගොඩ නැගුණාද? ගොඩ නැගුණා. කොහේ මූලධර්ම ටික? සලායතන. දැන් මූලධර්ම ටික ගොඩ නැගිලා නිකන් ඉන්න බෑ. කොහේ ගියත් හැපෙනවනේ. බාහිර ලෝකෙන් අරමුණු එනවමයි. ඈවාන් හිටියට නේද? ඇරියත් අරමුණු එනවා. ඈවාන් හිටියා කියලා අරමුණු නොවී ඉන්නේත් නෑ. කොහේට හරි මොකද වෙන්නේ මහත්තයා? අරමුණු දැක්කනේද? මේ අරමුණු ගන්න තැන් හයක්ද මේ තියෙන්නේ?
අරමුණු ඇවිල වදින තැන් හයක්ද? සත පුද්ගලයේද ආයතන ටිකක්ද? දැන් බලන්න සත පුද්ගල සංඥා ඔන්න ඔයන් තමයි කඩලා අයින් කරන්නේ. දැන් සත පුද්ගලයේද භූමි හයක්ද? හැපෙන්න අවශ්‍ය මූලධර්ම ටික කොණ්ණම් ගලලා තියෙනවනේ. අපි දාගෙන තියෙන්නේ මොකද්ද? කිරි පැටියෙක්, පැණි පැටියෙක් ඉපදුනා. කොළු පැටියෙක්. නේද? අපි කියන්නේ එහෙම. හැබැයි සර්වඥ වහන්සේ කියන්නේ මොකද්ද? ආයතන පටිලාභයක් වුණා. ආයතන ටික ගොණ්ණම් වුණා. හරිද? සම්පූර්ණයිද වචනේ? ආයතන ටික ගොණ්ණම් වුණා. හරිද මහත්තයා? ඇයි එහෙම කිව්වේ? හරි, කර්මාන්ත ශාලාවක් දැම්මා. දැන් ඉතින් ඕකට බඩු ගිනහලා දාලා ඉතින් බඩු හදපංකො. මොනවද කියන බඩු? වර්ණය. චක්කායතනට කියනවා වර්ණය. සෝතායතනට කියනවා සද්දය. ඈ, ওই විදියට ආයතන හයට අමුද්‍රව්‍ය ගිනහැල්ලා මේකේ ඇතුලේ නිර්මාණය කරනවා මොකද්ද? චක්කු විඥාන, සෝත විඥාන, ගහන විඥාන, ජීවහා විඥාන, කාය විඥාන, ආදි විඥාන. ඒව මොනවද? ප්‍රොඩක්ට්. නිෂ්පාදන. නිෂ්පාදන වුණා නේද? නිෂ්පාදන වුණා. දැන් ඒක මව කුසේ ආවි නැත ඊටම වෙනව එමිත. ඒ වෙනවෙනවෙනවා අනිවාර්යෙන් වෙනවා. දැන් මෙහෙමයි, මව කුස තුළදී අඩුවෙන් අරමුණු ගත්තා කියලා හිතමුකෝ. කිසිම ක්‍රමවේදයක් නැහැනේ එයාට බේරෙන. දැන් ක්‍රමවේදයක් ඇත්ත නැහැ. දැන් යා මෝරනවා. නොමෙරුවත් මොකද්ද වෙන්නේ? ආයෙ වෙනතට ගිහලා ආයෙ එල්ලෙන්නේ. ආයි මව කුසද මරුණොත් ආයෙ එල්ලන. එහෙනම් අපි ගන්න වෙන්නේ මව කුසද ඇතුළේදී මේ ක්‍රියාවලියම සිද්ධ වෙනවා. හැබැයි අපි තරම් හොඳට හිතන්න බෑ අයියේ. ආසව හොඳට මතුවෙන්නේ නෑ මව කුස ඇතුළේදී. හැබැයි ආසවන මතුවෙන්නේ නෑ කියලා කියන්නත් බෑ. දැන් මෙතන ඕගොල්ලෝ ඉගෙන ගන්නට ඕනේ මෙහෙමයි. ඕගොල්ලෝ මේ වගේ චින්තනයක් එනකොට සාමාන්‍ය ජීවිතයට අනුරූප හිතන්න එපා. දැන් මව කුස ඇතුළේදී ළමයා මේක මූලධර්ම විදියටම ගන්න, ධර්මතාවයක් විදියටම ගන්න උත්සාහ ගන්න. තේරුණ නේද? මේක ඇතුළේදී ළමයාට මොන වගේ සිතිවිලිද එන්නේ? ඊට වඩා බලන්ද මේකේ ඇතුලේ පිටයි කියලා වෙනසක් නැහැ. ඇතුලේ පිටයි කියලා වෙනසක් නැහැ මෙහෙම බලනකොට. දැන් මෙතනින් කියනවාද ළමයා ඉපදුනේ කියලා? නෑ නෑ, එහෙම නෙවෙයි. බඩෙන් ඉපදෙන කතාවක් එහෙම මේක ඇතුලේ තියෙනවද? නෑනේ. ඒව දාලා නැහැ. ඇයි එහෙම දාන්නේ නැත්තේ? අන්න මේ ඉපදුනා, මේ මෙතනදී ඉපදුනා. මේ බඩෙන් උපදවන්න ඕනේ නැහැ. විඥානේ බැසගත. දැන් ඉපදුනා. දැන් ක්‍රම යනවා. දැන් මේ සලායතන ටික අභ්‍යන්තර තියෙන, ඒ කියන්නේ කලලයේ ඇතුලේ තියෙන ප්‍රසාද ගතියද පිට තියෙන ප්‍රසාද ගතියද කියලා සර්වඥයන් වහන්සේ වෙන් කරන්නේ නැහැ. ඒක ඊට වඩා වෙනස් දර්ශනයක් මේ පෙන්වන්නේ. තේරෙනවද මං කියනද? දැන් අපිට සම්මුතිය 16කි ළමයා ඇතුලේ ඉන්නකොට සලායතන, පිට ඉන්නකොට සලායතන. අපි එහෙම දැම්මොත් අපිට කියත හැකි ළමයා ඇතුලේ ඉන්නකොට ලොකු අරමුණු ප්‍රමාණයක් ගන්නෙ නැහැ. හැබැයි අරමුණු නොගෙන ඉන්නවද? මූලධර්ම අනුව මොන මොහොතින් අරමුණු ගන්න පුළුවන්ද? ප්‍රතිසන්දි විඥාණයෙන් පසුව අරමුණු ටික අරගෙන යන්න පුළුවන්. ඒ කියන්නේ අපිට කියන්න බෑ. දැන් අරමුණු ගන්න බව ඕනම කෙනෙකුට තේරෙනවනේ නේ? ඈ, සිත් පෙලේ වෙන ඇචරයි. සිත් පෙලේ ප්‍රධාන වෙනස වෙන්නන්නේ. ඕ එච්චරයි. අනිත් එක සාමාන්‍ය දෙයක්මයි. එතකොට දැන් උණු වතුර ටිකක් වැඩිපුර බිව්වොත් ළමයා මොකද්ද වෙන්නේ? දඟලනවනේ නේද? ලොකු සද්දයක් ඇහුනොත් දඟලනවා. ඒ කියන්නේ මොකද්ද? සලායතන වැඩද නැද්ද? ඇයි දඟලුවේ? එයාට දේශයක් පහළ වෙලා. ඒ කියන්නේ සලායතන ක්‍රියාත්මකයිද නැද්ද? ක්‍රියාත්මකයි. හොඳ සින්දුවක් දැම්මෝ. සෞම්‍ය විදිහට ඉන්න සමහර විට එයා ඉපදුනාට පස්සේ ඒ සින්දුවට හරි ආසයි. ළමයට ඒ සින්දුවට මෞකස කාලෙදිම පුරුදු කරන්න පුළුවන්. ඈ, නාම රූප පැහැදිලි වුණා මදි.
නෑ මෙතන මව්ගේ ආහාර නෙමෙයි මේ තියෙන්නේ. මේ කර්මජ රූප ටික ගන්න මෙතන. කර්මජ රූප කිව්ව එකයි මංගේ මේක දාගන්න මේ කර්මජ රූප ටික. මෙතන හටගත්ත කර්මජ මොහොතට. ඒ කියන්නේ මොහොත. ඒ කර්ම බලවේගයෙන් උප්පද්දලා දුන්න රූප ටිකක් තමයි. ඒ වෙලාවේ රූප වෙන. ඊට පස්සේ ඒ රූප ටිකයි කනබන ආහාරයේ රූප ටිකයි තමයි මෙතන එකතු වෙලා පූර්ණත්වයට පත් කරන්නේ. මෙතන තියෙන පූර්ණත්වයට පත්වීම. මෙතන සලායතන නෑ කියන්නේ. මේ ඕනම පදයක් ඇතුලේ තියෙනවා. ඔච්චර මම කියන්නේ නැහැ. මෙතන පටලවා ගන්න ඕගොල්ලෝ. ආව. දැන් මෙහෙමයි. දැන් මෙතන බල්ලෙක් නම් මොකද්ද වෙන්නේ? බල්ලට අදාළව කනට අවශ්‍ය ටික ඇහැට අවශ්‍ය ටික නිර්මාණය වෙනවා කලලේ ඇතුළෙම. හැබැයි මේක ලොකු වෙනකොට මේක ලොකුවට කොහොමද බල්ලෙක් උනේ යා? දැන් කර්මය නිසා නෙමෙයි මේක උනේ. දැන් මේක ඒක වැඩිපුර බබා ආවේ මොකද්ද? බීජ නියාමෙන් නම් බල්ල කරන්නේ. අපි කියන්නේ බල්ලෙක් ගියතිලේ පහල වුණා කියලා තමයි ඇත්ත තමයි කියන්නේ. හැබැයි බල්ලා උනේ කර්ම නියාමෙන් බැස්ස බලවේගය දැන් කොහෙද ක්‍රියාත්මක වෙන්නේ? ඊතුව සහ බීජය. බල්ලා ගියතුල නිසා දැන් එයාට කකුල් දෙකක් එනවා, ලොන් එනවා, ඒ වයින්නවා. එයාට අදාළ වෙන විදිහට. පැහැදිලි නේද? එහෙනම් දැන් මෙතන ගත්තොත් එහෙම්ම මෙතන කර්මජ රූප ටිකක් මෙතන තියෙන්නේ. මේ කර්මජ රූපයි ආහාරජ රූපයි ඔක්කොම එකතු වෙලා සතාව වැඩෙන බවක්, වැඩුණු සත්වයක් මේ කියන්නේ. එතනින් මෙතනයි බුදුහාමුදුරට ඕන්ලා තියෙන්නේ. බුදුහාමුදුරට ඕන්ලා තියෙන්නේ ඉපදුනා ඊට පස්සේ උනකම තිබුණා. ඉපදුණු සත්‍යාව ලෝකයට සම්බන්ධ කරන්න සිත ඉපදෙන භූමි ටික පෙන්වන්න. දැන් මේ හරියේ විෂය මෙන්න මේ හරියේ විෂය අනිවාර්යයෙන්ම මොන විෂයකට මෙන්න මෙතනට වෙනකම් බර මෙන්න මේ හරියට වෙනකම් බර මෙන්න මේ හරියට වෙනකම් සාමාන්‍යයෙන් විෂය බර මොහකටද? නෑ නියාමයන්ගෙන් කර්ම නියාමයට වැඩිපුර බර. හරි නේද? මෙන්න මේ ටික බර මොන නියාමයටද? මෙන්න මෙතනින් පස්සේ මෙන්න මේ ටික බර මොන නියාමයටද? බීජ නියාම ඊතු නියාම වලට. මෙන්න කර්මයෙන් ගෙනහැල්ලා මෙතනට බාර දුන්නා. දැන් මොකද්ද වෙන්නේ? දැන් මෙතන නාම රූප ටික හැදුනේ මිනිස්සෙක් ගෙන්න මිනිස්සෙක් විදිහට කන හටගන්නේ. මෙතන නාම රූප ටික හටගත්තේ අශ්වයෙක් ගෙන අශ්වයෙක් විදිහට සලායතන පීඨයි. එතකොට දැන් මේ සලායතන අයිතිකරුවා කවුද? සලායතන අයිතිකරුවට සම්මුති නාමයක් දුන්නොත් අශ්වයා. දැන් සලායතන අයිතික ආයතනයට සම්මුති වචනේ දැන් අපේ නම් කවුද? මිනිස්සයා. නේද? ඕක දුන්නා නම් බඩගානෙහෙකුට උරගේ අපි කියන. එතකොට ඒ සලායතන අයිතිකරයා කවුද? සම්මුති වශයෙන්. එතකොට මෙතන උරගේද මේ සලායතන අයිති බල්ලෙකුටද, නරියෙකුටද, මිනිසෙකුටද, දෙවියෙකුටද, ඕන කෙනෙකුට වෙන්න පුළුවන්. ඒකයි මේ සත්වයා මේ අපිට විතරක් නෙමෙයි මේ ඕන මෙහෙකුට දාන්න පුළුවන් මේක. ආශාර විශ්වන්නේ මහත්ති දිරණේ බලන්න අරන් කර්මජය කර්ම ශක්තියක් පිහිටලා යම් තැනක කර්ම ශක්තියක් පිහිටලා ඒක මේරෙව්වනම් ඒක මෝරෝලා අරමුණු වෙන්න බාහිර ලෝකෙ ඇතුල් වෙන්න තැන සකස් කරා නම් ඒක තමයි නාම රූප පත්‍ය සලායතන කියන්නේ. පැහැදිලිද මං කියන කතන්දරේ? මේ නාම රූප පත්‍ය සලායතන කිව්වෙ දැන් මම කිව්වනේ ඔයගොල්ලෝ මේ පාඩම පටන් ගන්නකොටම මේක සර්ව සම්පූර්ණම පරිසම්පාදේ සූක්ෂම විදිහට විස්තර කරන එකක්ද
මේ සාමාන්‍යයෙන් මේ නොදන්නේ කාට කියන ක්‍රමයක්ද? මේකෙන් හදන්නේ මේ භවත්‍රික ගමන පිළිබඳ විශ්වාසය පහළ කරලා මේක දුකයි කියලා පෙන්වන්න මුල්ම පණිවිඩයද? මුල්ම පණිවිඩයයි මේ දෙන්න හදන්නේ. මේක දුන්නට පස්සේ මේ භාවනා යෝගියෙක් අන්තිම අවස්ථාවකදී ධම්මානුධම්ම ප්‍රතිපදාවේ ඇතුලේ ඉඳලා ධම්මානුපස්සනාවට කරන්නේ මේ වගේ දේවල්ද? මේ එයාට මේ බලු පැටව අස පැටව ඉපදෙන හැටි එයාට වැඩන්නේ. ඒ පරිසම්පාද විශේෂ මීට වඩා අතිශය ගැඹුරුයි, ගැඹීරයි. ඒක දැන් බලන්න ඕන. දැන් නාම මෙතන නාම රූප ටික කිව්වෙ එතකොට මේ අපිද? අපි කන බොන ආහාරයත්, අම්මගේ තාත්තගේ ධාතුවත්, ඉතුවත්. මේ දවස්වල ඉතුව, මේ දවස්වල අපේ ඉතුව කළුවට බරයි. එංගලන්තේ පුදුනන සුදු මහත්තුරු, ලංකාවේ නම් කළු හෙලයෝ, සිංහලයෝනේ නේද? ලෝකයේ උත්තරීතරම ජාතිය කිසි කෙනෙකුට නැවෙන්නේ. හරි, දැන් මොකද මේ? දැන් මේ මම, මේ මෙයාද, මේ අපි කියන්නේ මේ නාම රූප ටිකද මම දැන්? ඔව්. එයාගේ තියෙන්නේ මොනවද? මෙන්න මේ හයක් හදලා තිනවා ලෝකයට පැත්තර නැමිලා. කවදාවත් මේ හය වහන්න බෑ, වහන්න බෑ. මහත්තයා මෙතනින් මුක්කු ගැව්වට කන වහන්න බෑ. මෙතනින් මුක්කු ගැව්වට කන වහන්න බෑ කියලා විද්‍යාඥයෝ කියනවා. අදාළතන සෙන්ස් කරොත් එම සද්දය හෙන්න මේකක්වත් ඕනේ නෑ. සද්ද විද්‍යුත් ක්‍රමයකින් අදාළ තන්තු වලට දීපු ගමන් එයායි සද්දේ අඳුර ගන්න. ඒ කියන්නේ අර අපි කියන්නේ එකට උත්තේජනයක් කරනවා, උත්තේජනයක් කරන අදාළ පොයින්ට් එක. හැබැයි ශබ්ද තරංගයක් විදිහට නෙමෙයි ඒක, ආස ඒ විදිහට ඇහෙනවා යාට. වහන්න බෑ ඒක. කර්මයෙන් ආපු ටික වහන්න බෑ. මාකට දෙනුනේ, මාතර දෙනුනේ. දැන් යන මේ සලාදන ටික වහත හැකිද? මොන හරි ප්ලාස්ටික් සංකමකි බෑනිද? ඒක උඩනේ ගන්න වෙන්නේ. සෙන්සර්ස් ඇතුලේ තියෙන්නේ. අවුන්නේ කර්මෙන් සකස් වූ භූමිය කොහෙද? මේ කර්මෙන් සකස් වුණු භූමියක් කර්මය ඉපැද්දවීම සඳහා. හැබැයි මේක දුන්නේ කර්මෙන් සකස් වුණා භූමියක් අතීත කර්ම ගෙවා දැමීම සඳහා. ඒකයි මූලධර්මය. කර්මෙන් සකස් කළේ මේ භූමිය මොකකටද? අතීත කර්ම ගෙවන්න. ඔයා හිතන්නේ කර්මය සඳහායි භූමිය සකස් කරේ කියලා. එහෙම හිතුවත් වැරදි. අද අපි කරන්නේ ඒක තමයි. වර්තමානයේ අපි මොකද්ද කරන්නේ? මේ භූමිය අලුත් කර්ම හදන්න භාවිතා කරනවා. ඒක තමයි කිව්වේ සලා යතන කරගන්නවා කියලා. සලා යතන කියන වචනේ තේරුම මේක. අලුතෙන් කර්ම හදන බැවින් නව කර්ම හදන බැවින් සලා යතන. නැත්නම් සලා යතන කියලා දාන්නේ නැහැ. හැබැයි බුදුහාමුදුරු දන්නවා මම මේ කියන්නේ සංසාරේ ගමන යන සත්‍යෙක් පිළිබඳවයි කියන මූලික අරමුණ ඇතුවයි බුදුහාමුදුරු මේක දේශනා කරන්නේ. ඇයි මම අපි කතාව පටන් ගත්තේ මෙමුනේ? සත්‍ය සංසාර ගමන යන ආකාරය. මම කියන වැඩිත් දන්නෙත් නෑ. මට හිතෙනේ ඔක්කොම කියන්න කියනවාද කියලා මට හිතෙනවා. නෑ, ඔක්කොම කියනෝ නෙමෙයි මට මේ හිතෙන ඒවා. ඈ? ඔ ඒ කියන්නේ? ආ ඔව්. නේ අපි දැන් ඉරිදා උදේ පන්ති ඒවා කරනවා ටික ටික. ටික ටික කරගෙන යනවා. ගැඹුරුයි ඒවා ටික. දැන් ඒ මෙහෙමයි. මේ පටිච්ච සමුප්පාදය කියන එක කතා කරපු තරමට තමයි දහම බැබලෙන්නේ. දහම ආරක්ෂා කරන්න වෙන කිසිම දෙයක් කවුරුත්ම කරන්න ඕනේ නැහැ. කඩු පොළු මුගුරු අරගෙන එහෙම යන්න ඕනේ නැහැ. මොකද කරන්න තියෙන එකමද? හොඳට පටිච්ච සමුප්පාදය කතා කරා නම් එක එක භාෂාවලට පෙරල පෙරල එක විදිහ ක්‍රමවේද වලින් එක විදිහ කෝණ වලින් මුළු ලෝකෙම බුදු දහම පිළි ගණී. දැන් හාමුදුරුවෝ අහතල මොකද්ද කරන්නේ? පටිසම්පාදය ගැන හොයන්න ඇතුව බුදුදහම හොඳයි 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 කිය කිය පෙන්වුවට වැඩක් නැහැ. හොඳ හොඳයි කියන්නේ මොකද්ද කියලා පෙන්වන්නේ බෙමුලි නේද? මම දැන් ආරක්ෂා කරන ඕන කමින් ආරක්ෂා කරන්නේ මොකද කියලා දන්නේ නැහැ. තේරුණනේ? ඒක නිසා මම කියන්නේ මේ බුදුදහම ආරක්ෂා කරන එකම ක්‍රමවේදය තමයි පුළුවන් තරම් ගැඹුරින්
පටිච්ච සමුප්පාද ධර්මයේ කතා කළ යුතුයි. සෑම දහම් මණ්ඩපයකදීම පටිච්ච සමුප්පාදයට අර්ථකථන දීලා හිමින් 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 සැරේ ධර්මය කියන්නේ වෙන එකක් නෙමෙයි. ධර්මය දැක්කා කියලා මොකක් දැක්කා කියලාද පෙන්වන්නේ බුදුහාමුදුරු. මගේ දහම දැක්කනම් උඹලා පරිසම්පාදිය දෙක්. හරි නේද? නැත්තම් මට මේක මේ තරම් මහන්සි වෙන්න ඕනේ නැහැ. උඩින් කියන්න දුන්නා. හැබැයි එතකොට ඕගොල්ලෝ මොකද කළා තියෙන්නේ? පද ටිකක් පාඩම් කළා විතරයි. හැබැයි දැන් මට තේරෙනවා. දැන් නේද උනන් හොඳටම තේරෙන්නේ. නේද? නේද මිස්? ඈ? අවබෝධ වෙනවා. තේරෙනවා ටික ටික. මේ මොකද්ද කියලා? හැබැයි මේ මම මේ කියන කරුණුත් අහක දාන්න එපා. මම කියනවානේ මුලින්ම. ඕගොල්ලෝ එක කරුණක් නෙමෙයි කරුණ ටික ඔක්කොම ගන්න. මේක කියන්නේ සත්වෙක් සඳහා. සංසාර ගමනේ යන සත්වෙක් සඳහා. මේක කියන්නේ ලෝකාභෝධයට යන්න අවශ්‍ය මුල් මූලික පියවර. මේක ඒ කියන්නේ මේක නෙමෙයි ලෝකාභෝධය කියන එක නේද මේ කියන්නේ? මේක නෙමෙයි ලෝකාභෝධය. මේකෙන් ලෝකාභෝධයට යන්න පුළුවන් කියන එකයි මේ කියන්නේ. ඈ? මේක මුල් අවස්ථාව. ඒ මුල් අවස්ථාව තමයි අතීතය අරගෙන වර්තමානයට ඇවිල්ලා අනාගතයට පෙන්ල මේ දැක්ම පෙන්වන්නේ. මේ මුල් ප්‍රාණය ගන්න මේ යන්නේ. ඔයගොල්ලන් ප්‍රාණි ප්‍රඥාව ගන්න යන්නේ. අවදි කරලා ගන්නයි. ඒකට මේ මූලධර්ම ටික දන්නේ නැත්නම් ඕගලන්ට ඒකක්ෂණික ඉදප්පච්චයතාවයට යන්න බෑ. හිතන්නවත් බෑ ගිහිල්ලා. හොඳ දැන් මේක දැන් ඇත්තටම මේක ඇත්ත නාම රූපද? මේ නාම රූප. මේක ඒ නාම රූප කියනකොට අම්මගේ අපේ කන බොන ආහාරය කර්මජ කලාප ඔක්කොම ටික තියෙයිද? ඔව් කමක් නෑ. නේද? නේ? හරි. ඒක නිසා පවතිනව මොනවද? ඇස කන නාසය දිව හය පොළොත් පවති. හරිනේ. ඒක තමයි මේ තියෙන්නේ. නාම රූප පත්‍ය. දැන් අතීත කර්ම බලවේගයකින් එක් කර්මයක් ඉදිරිපත් වෙලා නේද? ඊතුරු කර්මවලට ඊතුරු කර්ම පිහිටන්න භූමියක් හැදුවද? ඒ භූමිය මොකක්ද? ඒ භූමියට කියන නම සලායතන. මහත්ය ලීසිනේ. දැන් තේරුණානේ සලායතන කියන භූමිය හැදුවා. දැන් මෙහෙම කියන්නේ සත්පුත්‍ර සංඥාවෙන් ඉවත් වෙන්න. මෙහෙම කන්නකොට තමයි සතා පුද්ගලෙක් නෙවෙයි මේක. මේක ධර්මතාවයක් කියලා ඔප්පු වෙන්නේ මේ මේ නිවාසයක ධර්මතාවයක්. මේක සතෙප්පුද්ගලෙක් නෙමෙයි. මේ අතීතය කන්නද? මේ මේක වටිනාකම තමයි. ඔයගොල්ලෝ යම් කිසි දවසක මේහයි මේහයි බල්ලගේ හැයි වඳුරුවේ හැයි මගේ හැයි කිසි වෙන් කරන්න බෑ. බවේ දැන් බලන්න මේ අපිට මේ විවිධත්වයේ දකින්නතාක්කල් අපි එකකට අහු වෙනවා. විවිධත්වයේ දකින්නතාක්කල් අපි විවිධත්වයක් අතුරෙන් එකක් තෝර ගන්නවා. මේ සියලු දේ විවිධත්වයක් නැහැ. මූලධර්මයක් විදිහට දැක්කොත් තෝරගන්න එකක් නැති වෙනවා. තෝරගන්න එකක් නැහැ කියන රහතුන් වහන්සේ නමක් බවට යපත් වෙනවා. තෝරගන්න එකක් නැහැ. ඇයි ඒ? ගුණයක් විතර. අපි මෝඩකමට තමයි එකක් එකිනෙකින් වෙන් කරන්නේ. එකක් එකිනෙකින් වෙන් කරන්නේ මෝඩකමට. මේ මූලධර්ම ටික දකිනකොට එකක් එකිනෙකින් වෙන් කරන්න බෑ. එකක් එකිනෙකින් වෙන් කරගන්න බැරි වෙනකොට මොන ලෝකයක්ද? ලෝකයේ තියෙන්නේ එකක් තනික අනෙකකින් වෙන් කළා දකින්නක තාක්කල් විතරයි. ඔව් තවත් වචන මොකද්ද? නොපිහිටන ස්වභාවයක්. පිහිටියේ නැහැ. පිහිටියේ නැත්නම් හටගෙන නැහැ. Nirodha උදා වෙලා නැහැ. බලන්නකෝ මේ ලස්සන වචනේ. පිහිටලා නැහැ කියන්නේ මොකද්ද? Nirodha Nirudha උදා වෙලා නැහැ. උදා වුණ නැත්නම් ඉතින් කොහෙද මොකක්ද තියෙන්නේ? ඕක තමයි ඈ පායලා නැහැ. එන වෙන්න දෙයක් එතන නැහැ. හරිනේ. හොඳයි. ඔව් මේක ආයක අපි එතන ගත්ත අපි හොඳ සලායතන. දැන් අවිද්‍යා සහගත සතා ඉපදිලාද සම්පූර්ණයෙන්ම? කොතනද? කොතන වෙනකොට අවිද්‍යා සහගත සතා සම්පූර්ණත්වයට පත් වෙලාද? ওই කතාවේ හැටියට අන්න හරි.
ඔය අවිද්‍යාසගෙන අවිද්‍යාසහගත සතාගේ මේ කතා මේ පටිසෝපපාද ක්‍රමය ඇතුළේ විඥානපත්‍ය නාම රූප කිනුට සම්පූර්ණයිද නෑ සම්පූර්ණයිද අසම්පූර්ණද අසම්පූර්ණ නෑ සම්පූර්ණත්වයටපත් වෙන්නේ කොහොමද හැබැයි මේ මොන පටිසෝපපාද ඇතුළේද මේ පෙන්වන්නේ සාමාන්‍ය මේ සාමාන්‍ය කට්ටියට මේ කියා දෙන්නේ අන්න ඒකත් මතක තියාගන්න ඕනේ මේ ඉදපච්චතාවේ නෙවෙයි මේ මේ මොහොත යට ගන්න එක නෙවෙයි ඉදපච්චතාවේ මීට වඩා ගැඹුරුයි බරෑරු හැබැයි මේ කතාවමයි තියෙන්නේ හැබැයි ඒක ලෝකයෙන් ඈතර වෙච්ච නුවණකට අහු වෙන එක්තරා ලෝකෝත්තර ඥානයකට අහු වෙන ගුණයක් දැන් අහු වෙලා තියෙන මොන ඥානයකටද ලෞකික ඥානයකට දැන් අහු වෙලා තියෙන්නේ සාමාන්‍ය ඥානයකට සාමාන්‍ය විදර්ශනා ඥානයකට දැන් අහු වෙලා තියෙන්නේ ඒක ඒක තම තමාට අවබෝධ වෙන දෙයක් නෑ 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 දින 77 වෙනකොට සලායතන සම්පූර්ණ වෙනවා අපේ නා අපි ගැන කතා කළොත් මේ කතා කරන්නේ ලෝක පොදු දේශනාවක් ඕනනම් මිනිස්සුන්ට දැම්මොත් දින 77 වෙනකොට සලායතන පූර්ණ වෙලා ඉවරයි හරිනේද අසකන නාසය දිය ශරීරය ඔක්කොම කලාප විදියට ඒ තැන් තැන් වල පිහිටලා ඉවර දැන් මොරපු සතා ඉන්නවනි මෙයාට දැන් මෙයාව මොකද්ද කරන්න ඕනි දැන් මෙයාව ලෝකයට විවෘත කරනවා නෙමෙයි විවෘත වෙලා ඉන්නේ දැන් මෙයාට බාහිර අරමුණු වලින් මිදෙන්න ක්‍රමයක් ඇත්තෙම නැහැ ඇහැට වර්ණ කන්නට සද්ද නාසයට ගඳ සුවඳ දිවට රස කයට පොට්ටබ්බ මනට ධම්ම විදිහට මොන මාර්යාගෙන් බේරෙන්න බැයිද මෙන්න මේ අරමුණු කියන ධර්මතාවයෙන් මෙයාට බේරෙන්න විදියක් නැහැ මේව ඇවිල්ලා අර ආයතන වල නැත්තම් ඒ හදපු භූමියේ ගැටෙනවා දැන් ගැටෙනවා හැම ගහපු ගව දෙන වගේ කොහේ ගියත් බේරෙන්න බෑ හැම ගහලා තියෙන නිසා මෙහෙම හිටියොත් මැස්සෝ කනෝ ගහකට හේත් වුණොත් ඒක ඉන්නේ උන් කනෝ වතුර බැස්සොත් මාළු අයිනෝ ඒසි ගම්බරේකට දාලා බල බේරෙන්නම බෑ පැහැදිලි නේද එහෙනම් මේ දැන් සලායතන තියෙනකොට ආයතන ටික තියෙනකොට අරමුණු වලින් බේරෙන්න විදිහක් නෑ ඔය අරමුණු ඇවිල්ලා මේවට ඇතුළු වෙන අන්න දැන් ඒ ඇතුළු කරන බව බාහිර ලෝකය ඇතුළට සම්බන්ධ කරන්න අවශ්‍යයි බුදුහාමුදුරුවන්ට. දැන් මොකද්ද වෙන්නේ? හැදිච්ච කන ආදී ධර්මතා 6 මේ බාහිර ලෝකයත් එක්ක සම්බන්ධ කරන්න ඕනි. සම්බන්ධ කරන්න ඕනි. අන්න ඒකට ඒ බාහිර ලෝකය සම්බන්ධ කරන්න ඕනි මූල ධර්මයේ බුදුහමඳුර ගන්න මෙහිම මෙන්න මේ ඇසට රූප කනට ශබ්ද විදිහට වැඩුණාට පස්සේ සිත පහළ වෙනවා නේද සාමාන්‍ය විදිහට මේ සිත පහළ වෙනකොට මේ මතකද පස්සය කියන කතාවක් සිද්ධ වෙනවා නේද සබ්බචිත්ත සාධාරණය පස්සේ පස්සෙන් මොකද්ද කරන්නේ පස්සෙන් කියන ගුණය කියන්නේ පස්සේ ගුණය කියන්නේ ගුණය මොකද්ද? අරමුණ සහ ගැටෙනු. මේ බලන්න ගැටෙනු. මෙන්න. මොකද්ද මේ? පස්ස වුණා. ඒ කියන්නේ මොකද්ද වෙන්නේ? අරමුණත් එක්ක සම්බන්ධ වුණා කියන එක. එහෙනම් මේ මොකද්ද වෙන්නේ? මේ පස්සය කාට අදාළ සම්පස්සයක්ද? ඈ? ලයි? ඔව්. එතකොට? නෑ. ඒ වැඩ මෙයා මේ අරයා මේ සාමාන්‍ය පව වලින් ප්‍රශ්නයක් නැහැ දැන් මේ සද්ද ඇහෙනවා නම් යාට යනවා හොඳයි දැන් මට කියන්න සත්වයේගේ අතීතයේ උණු අතීතයේ හැපිච්ච ඔක්කොමත් වර්තමානයේ හැපෙන ඔක්කොමත් අනාගතයේ හැපෙන ඔක්කොමත්
හැපෙන බව නියෝජනය වෙන්නේ මෙන්න මෙයාගේ. බාහිර ලෝකේ ඇවිල්ලා කොහෙද වදින්නේ? සලායතන නිසා සලායතන පච්චා පස්ස. ඒ කියන්නේ මොකද්ද? මෙන්න මේ අසකන ආදී ධර්මතාව ටික තියෙනවා. ඒක බාහිර ලෝකයක් එක්ක සම්බන්ධ කරන්නේ කොහොමද? පස්සෝ. මොකද්ද පස්සෝ? අවිද්‍යාසහගත සතෙක් ඉන්නේ. මේ සලායතන කිරේ ගැඹුරු දැනුමක්, ගැඹුරු එකක් තියෙනවා. අතරම මේ පස්සය මේ චක්කු සම්පස්ස, සෝත සම්පස්ස, ගාන සම්පස්ස, ජීවා සම්පස්ස, කාය සම්පස්ස, මනෝ සම්පස්ස, මේ ඔක්කොගෙම ගැටීම සරල, ඒ කියන්නේ සම්බන්ධ. මේ කියන්නේ අර චක්කු විඥානයේ පස්සයක් තියෙනවා. ඈතට ගිය ටිකක් මෝරුපු පස්සයක් නෑ කියන්න බෑ. ඒ ඔක්කොම ටික තියෙන මේකත් කොහොමවත් කමන්නේ නෑ. ඔන්න බාහිර ලෝකය සම්බන්ධ වෙන්නේ අසකනාසයක් හැදුනා. ඒකට බාහිර ලෝකය සම්බන්ධ කළා. බාහිර ලෝකය සම්බන්ධ කරාම මොකද්ද වෙන්නේ? පස්සපච්චය වේදනා. මොකද එයා නැති වෙන්නේ? කැමැත්තක් නෙවෙයි, විඳීමක් ඇති වෙන්නේ. දැන් මේ අරමුණු හැපුණට පස්සේ ඕගන විඳීමක් තියනවද නැද්ද? අන්න එක ගැන කතා කරගෙන බා විඳීම. දැන් මේ ලෝකේ විඳීමක් නැත්තා කොහොමද? ලෝකේ කොහොමද දන්නේ? විඳින්න නැත්තම් මොකද්ද එහෙම? දැන් ගතියක් තියනවා කියලා අදහස් කරන්නේ මොකද්ද? විඳීම. මොකක් හරි විඳනයක් තියෙන්න ඕනේ, විඳීමක් තියෙන්නට ඕනේ. මොකද්ද? විඳීම. දැන් මෙතන වේදනාව කියන්නේ අරමුණු ගැටුණට පස්සේ එක්තරා එනවා විඳීම. ඒ කියන්නේ හරි. ඒ කියන්නේ අර වර්ණ රූපයේ ඇසේ වැදුනා. වැදුනට පස්සේ අපිට මොකද ගොඩ නැගෙන්නේ? එක්තරා විඳීමක් ගොඩ නැගෙනවා. මොකද වෙන්නේ? විඳීමක් එනවා. ඒ ඒ ඒ විඳිනවා. ඒ විඳින බව ඒකට අපි හරි කැමති. ඔය විඳීම කියන එක ඇත්තටම ඔය විඳීම කියන ධර්මතාවය ඔතෙන්දි ගන්න පුළුවන් මෙහෙම. අර මතකද අරමුණක් ආවට පස්සේ, ඉෂ්ට අරමුණක් ආවට පස්සේ ප්‍රිය මధుර භාවයක් ගොඩ නැගෙනවා. අනිෂ්ට අප්‍රිය එකක් ගොඩ නැගුණාට පස්සේ, අනිෂ්ට අමధుර අප්‍රිය එකක් ගොඩ නැගුණාට පස්සේ, ඔව් ඒ කියන්නේ එකට ගැටෙනවා. ඒකට ගැටෙනවා, එකකට ඇලෙනවා. ප්‍රිය මధుර ස්වභාවයට මොකද්ද වෙන්නේ? ඇලෙනවා. අප්‍රිය අමතුරු ස්වභාවයට මොකද්ද වෙන්නේ? ගැටෙනවා. නේද? ඔය අප්‍රිය අමතුරු ස්වභාවයට ගැටෙන්නේ අතර මෙතන හරි සියුම් කතාවක් තියෙන්නේ. දැන් අපි හිතමු මේ පංචේන්ද්‍රයේ ප්‍රියමතුරු ස්වභාවය ඉස්ත හොඳ එකක් වැටිච්ච ගමන් අපිට මොකද්ද වෙන්නේ? විඳීමක් එනවා. ආශ්වා විඳීම් මාත්‍රයක් එනවා. හරිද? ඒ විඳීම් මාත්‍රය කියන ඒ විඳීම අපි විඳින්න හරි කැමති. දැන් ප්‍රිය මధుර ස්වභාවයෙන් අපි කියමු අපිට හොඳ දෙයක් ඇහැට වැටුණා කියලා. අපි නැවත නැවතත් මොකද කරන්නේ? ඒක දකින්න ආස. දකින්න ආසා කියන්නේ විඳින්න ආසයි කියන එකයි. විඳින්න ආසයි මාත්‍ය අපි හරියට. හොඳ දෙයක් ආවම විඳින්න ආසයි. ඒ වේදනාවට කැමති. හරි නේද? එහෙනම් දැන් ඔය විඳීම මාත්‍රය ආපු ගමන් ඒ විඳින දේට අපිට මොකද හටගන්නේ?
තණ්හාවක් අට ගන්න. දැන් මට කියන්න දැන් අපි මේ යාන්ත්‍රණය රූප සහ චෛතසික වලින් පටන් අරගෙන දැන් කතාව යන්නේ රූප සහ චෛතසිකද දැන් යන්නේ කතන්දරේ චෛතසික මට්ටමට ඇවිල්ලාද? දැන් හැරිලාද චෛතසික මට්ටමට? දැන් පැහැදිලිද මං කියන කතන්දරේ? දැන් මුලින්ම සතාව මුල් හරියද ගත්තේ කොහොමද? නාම රූප දෙකම කලවම් කරලා සත්‍යව ඉපැද්දුවා. සත්‍යව ඉපැද්දුවට පස්සේ දැන් ලෝකේ අරන් යන්නේ පරිසම්පද අරන් යන්නේ මොන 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 ක්‍රමයකටද? දැන් ඔක්කොම නාම මූල ධර්ම, නාම ධර්මතා. පස්සේ නාම ධර්මතාවයක්, වේදනාව නාම ධර්මතාවයක්, තණ්හාව. දැන් මේ මීට පස්සේ ඔක්කොම මොනවද? නාම ධර්මතා ටික. ඒ නාම ධර්මතා ටික හටගන්න භූමිය උනේ මොනවද? සලායතන. ඒ සලායතන හටගන්න හේතු උනේ මොකද්ද? නාම රූප නේද? ඒ නාම රූප ටික හටගන්න පෙර මොකද්ද? විඥානය. එතකොට නාම ධර්මතාවයක් නේ. අන්න බලන්නකෝ මේ නාම ධර්මතාවයක්. ඒ කියන්නේ අතීතයේ සූක්ෂම අරූපමය ශක්තියක් පිහිටලා, අරූපමය ශක්තියක් පිහිටලා හටගත්ත රූපමය ගොඩනැගීමක්. රූපමය ගොඩනැගීමක් හටගත්ත කර්ම බලවේගය නිසා නේ. අරූපමය චේතනාවක් පිහිටලා රූපමය ශක්තියක් හදාගත්. ඒ රූපමය ශක්තිය ඇසුරු කරගෙන දැන් පහළ වෙන්නේ මොනවේ? නාම ශක්තිය. මහතර මං කියන්නේ පැහැදිලිද? ඈ ඝනබෝල කයේ දැන් කතා කරන්නේ මොකද්ද? නාම ටික. මොකෙන්ද නාම ටික කතා කරන්න පටන් ගන්නේ? කොතන ඉඳන්ද? පස්සේ ඉඳන්. සිවුම් වෙලා දැන් අපේ කයට සාපේක්ෂව ද කර්මය අරන් යන්නේ? නාම ධර්මතාවට සාපේක්ෂව කර්මය අරන් යන්නේ. කයට සාපේක්ෂව නෙවෙයි. කය කියන්නේ කර්මයෙන් ඉපද උපද්දවන ලද කර්ම බලවේගයෙන් අවකාශයේ රූප සැකසුමකට අවශ්‍ය ක්‍රමයක් හදා දුන්නා. ඒ කියන්නේ අතීතයේ කර්මය පිහිටලා අවකාශයේ පටවියාපෝ දේජෝ වායෝන්ගෙන් එක්තරා රූපකයක් හදලා දුන්නා. එක්තරා දැන් මේ රූපකය අසුර කරන් තමයි ප්‍රසාදකය පිහිටලා තියෙන්නේ. දැන් මේ ප්‍රසාදකය අසුර කරගෙන මොනවද දැන් හටගන්නේ? නාම ධර්මතාවට. දැන් අපි කොහෙටද පාඩම දැන් හැරලා තියෙන්නේ? නාම ධර්මතාවලට දැන් හටගෙන තියෙන්නේ. එහෙනම් දැන් ජීවිතය කියන එක ලබන භවයකට අරගෙන යන්නේ රූප ටිකද නාම ටිකද? නාම ටික. නාම ටික රූප ටික සම්බන්ධයක් නැහැ. දැන් අපි දැන් කියන්නේ දැන් අරමුණක් වැදුනට පස්සේ නිසා පස්සේ මූලික කරගෙන මොකද්ද හටගත්තේ? විඳීම් මාත්‍රයක් හටගත්තා. මොකද හටගත්තේ? විඳීම් මාත්‍රය. මේ විඳීම් මාත්‍රයට හේතුව මොකද්ද? පස්සේ නොවුනේ නම් එතන ගැටෙනවා කියන්නේ හැපෙනවා කියන එක නෙමෙයි. දැන් මේකත් හැපෙනවා තමයි. මේත් හැපිලා තමයි. මේ හැපිලා නෙමෙයි මේ පස්සේ කිව්වේ. සැපෙන බව නිසා ගොඩනගෙන පස්සේ අපි මේ වන්න රූපය චක්කු ප්‍රසාදයේ ගැටුණු වහාම චක්කු විඥානය පහළ වෙනවනේ. ඒ චක්කු විඥානයේ තියෙනවනේ පස්සය. ඒ පස්සයෙන් තමයි අරමුණත් එක්ක ගැටුනේ. අන්නේ පස්සයයි මේ කතා කරන්නේ. ඒ කියන්නේ මේ පස්සය කියන්නේ නාම ධර්මතාවයක්. නැත්තම් මෙහෙම හැපෙන එක නෙවෙයි. හරි? පස්සේ. හොඳයි. දැන් එහෙනම් වේදනාවට හේතුව මොකද්ද? පස්සේ. පස්සේ. දැන් පස්සේ නිසා වේදනාව හටගත්තා. දැන් විඳීමක්. දැන් මේ විඳීමට ප්‍රිය මధుර විඳීමට කැමතිවන එක තණ්හාව. දැන් ප්‍රිය මధుර ස්වභාවයට ස්වභාවිකවම සත්වයා කැමතිද? කැමති. කැමති. ඒක විඳින්න කැමති.
පැහැදිලි නේද? දැන් හැබැයි මෙතන මෙහෙම අපි කතා කරන්නේ නැහැ. අර පරණ කට්ටිය මෙතන දාගන්න එපා. කාලාත්‍රයට අපි බෙදනවනේ පටිච්චසමුප්පාදය වේදනාව දක්වා අතීතයි එතනින් තණ්හාව කියන මූලධර්මය දැන් දාන්න යන්න එපා. ඒක වෙන ක්‍රමවේදයක පටිසම්පාදේ විශ්ලේෂණය කරනවා. දැන් මේ මොන ක්‍රමවේදයද යන්නේ? සාමාන්‍ය සත්‍ය සංසාර ගමන ක්‍රමවේදය මේ දාන්නේ. සාමාන්‍ය මම කිව්වේ ඒකයි. මේක පටිසම්පාදේ ඒ අවස්ථාවට අනුව එතන තියෙන යොදන තියෙන මූලධර්ම ටික පුංචි පුංචි වෙනස්කම් තිය ඕනම තැනකට සුදුසු විදිහට දාන්න පුළුවන්. ඔව් පොදු මූලධර්මයක්. එතකොට දැන් දැන් අර විඳිනවනේ. විඳිනකොට මොකද්ද වෙන්නේ? තණ්හාවක් එනවනේ. විඳිනකොට මොකද්ද වෙන්නේ? විඳින දෙයට කැමති නැද්ද? ප්‍රිය මధుර භාවයට කැමති. නේද? කැමති වෙනකොට මොකද්ද වෙන්නේ? නැවත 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 මේකට කැමති වෙනවා. අන්න නැවත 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 කැමති වෙනකොට දැන් කැමති වීමද ප්‍රශ්නේ? වේදනාව නැ තෘෂ්ණාවද ප්‍රශ්නේ? නැවත නැවත තෘෂ්ණා කරනකද ප්‍රශ්නේ? නැවත නැවත තෘෂ්ණා කරනකොට විශේෂ ක්‍රියාවලියක් හට ගන්නවා. උපාදාන. දැන් මට කියන්න ඔතන උපාදානය කියන ධර්මතාවය පරමාර්ථ ධර්මතාවයක්ද? 82 ඇතුලේ තියෙනවද උපාදානය කියන එක? දැන් පස්සේ කියන එක තියෙනවද පරමාර්ථ ධර්ම ඇතුලේ? වේදනාව තියෙනවද? තණ්හාව තියෙනවද? ඈ උපාදානය තියෙනවද? පරමාර්ථ ධර්ම 50 චෛතසික 52 ඇතුලේ උපාදානය කියන චෛතසිකයක් තියෙනවද? එහෙම නැහැ. මේ කිව්වේ නැවත නැවත විඳීම නිසා, තෘෂ්ණා කිරීම නිසා. මහත්තයා නැවත නැවත දෙයකට තෘෂ්ණා කරනකොට ඇලෙනකොට ඇතිවන අතිශය සියුම් ගුණයක්, අභ්‍යන්තර සියුම් ගුණයක්. දැන් මට කියන්න තෘෂ්ණාවද තණ්හාවද සියුම් ගුණේ උපාදානයද කියලා? උපාදානයේ සියුම්. ඇයි? තෘෂ්ණා කිරීමේ වාර සංඛ්‍යාව වැඩි වෙන්න වැඩි වෙන්න වැඩි වෙන්න උපාදානයේ බලවත් වෙන. මට කියන්න තෘෂ්ණාවයි උපාදානයයි දෙකක්ද එකක්ද කියලා? තෘෂ්ණාවයි උපාදානය කියන්නේ දෙකක්ද එකක්ද? ඈ දෙකක්. හරි, මම පිළිගන්නපු උත්තරේ දෙකක්. තෘෂ්ණාවයි උපාදානයයි වෙන් කළ දෙපැත්තෙන් තියෙත හැකිද? අන්න ඒක වෙන් කරන්න බෑ. තෘෂ්ණාවයි උපාදානයයි වෙන් කළ තියන්න බෑ. දෙකක්ද එතකොට? දෙකක් වුණාට වෙන් කරන්න බෑ. හැබැයි දෙකක්ද? දෙකක්. අන්න හරි. ගොඩනැගීමක්. මූල හේතු මත ගොඩනැගුණු දෙයක්. හේතු මත ගොඩනැගිච්ච දෙයක් තමයි උපාදානය කියන්නේ. ඒක තමයි මේකට පටිච්චසමුප්පාද කියලා කියන්නේ. ඔව්. ප්‍රපංච වෙන නොදී පල්ලෙහා කියන්නේ සාමාන්‍ය මට්ටම. ප්‍රපංච වුණා නම් උපාදාන. හරියට හරි. ඒ කියන්නේ තෘෂ්ණාවම බලවත් වෙච්ච අවස්ථාව තමයි උපාදානය කියන්නේ. ඒ කියන්නේ ඒක ඇවිල්ලා අතිශය සියුම් උපාදානය වුණා කියන්නේ මොකද්ද මේ? උපාදානය වුණා කියන්නේ මතක තියාගන්නට ඕනි, නැවත භවයක් හදන්න පුළුවන් ගුණයක් ඇති වුණා කියන එකයි. මතක තියාගන්න මේ අවස්ථාවේදී, තණ්හා අවස්ථාවේදී නැවත භවයකට ගුණය කතා කරන්නේ නැහැ. නැවත අවස්ථාවකට උපාදානය කිව්වේ මතක තියාගන්න ඕනි, නැවත භවයක් හදන්න ගුණයක් ඉපදුනා කියන එකයි.
නැවත භවයක් හදන්න ගුණයක් ඉපදුනා. කර්මපත හැදුවා. ඒ උපාදානය හැදුනා නම් භවය කියන්නේ භවෝ භවයක් හැදුනා. ඒ කියන්නේ මේ භවය කිව්වේ මතක තියාගන්න ඕනේ නැවත උප්පත්තියකට ආව යන්න අවශ්‍ය ශක්තිය. උප්පත් දැන් මෙතන භවය කිව්වේ මොකද්ද? අතන භව දෙකම තියෙනවා මෙතන. එහෙම ගත්තොත් මෙතන තියෙන්නේ කර්ම භවය. මෙතන තියෙන මොකද්ද? කර්මයක්. අතන මොකක්ද දැන් ගොඩ දැන්ුණේ? කර්මයක් ගොඩ. ඒ කියන්නේ මොකද්ද? දැන් මතක තියාගන්න ඕනේ මෙතන ඉඳලම මේ කතා කරන්නේ චේතනාව මූලික කරගෙන. චේතනාව මූලික කරගෙන තමයි කතා කරන්නේ. චේතනාව මේකේ තෘෂ්ණාව කියන්නේ මෙතන මොකද්ද වෙයි? චේතනාව මූලික කරගෙන. මෙතන චේතනාව තමයි අභ්‍යන්තරයේ මේ කතාව ඉන්නේ. මෙතන උපාදානය වෙලා තියෙන්නේ මොකද්ද මේ? චේතනාව. චේතනා චේතනා කියන්නේ ඒකයි. චේතනා සිත් හදන්න පුළුවන් ගුණයක් කියන එකයි මේ කියන්නේ. එහෙනම් මේවා පහළ වුණාම මොකද්ද වෙන්නේ? බවෝ කියන්නේ මොකද්ද? චේ අනාගතේ නව භවයක් හදන්න පුළුවන් ගුණයක් කියන එකයි මහත්තයා. ඒ කියන්නේ මම එකකට දැඩිව ඇලුනොත් ඒ ශක්තියම ඇති නැවත ඒ වගේ දෙයක් පරිහරණය කරන්න භවයක් හදා. ඇත්තටම වේදනාව අඳුර ගන්න ඕන. එතකොට තණ්හාවට යන්නේ නේ. ඔව්. සංස්කාර ස්කන්ධය. දැන් නොකිය කියන්නේ මෙතන දාන්න පුළුවන් මොකද්ද? සංකාරවල මුල් අවස්ථාව. සංකාරවල තද අවස්ථාව. සංකාරය බවෝ කියන්නේ මොකද්ද? සංකාරය. ඒ කියන්නේ චේතනාව මෝරලා ඕන විදිහට දාගන්න පුළුවන්. නමුත් මේ ක්‍රමවේදය පෙන්නන්නේ පොදුවේ. එහෙනම් වේදනාව නිසා මොකද්ද වෙන්නේ? තණ්හා වෙනවා. මේ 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 පරිසම්පදේ පෙන්නන ක්‍රමයට මේ වචන ටිකයි මේ භාවිතා කරලා තින්නේ. මේ ක්‍රමවේදය භාවිතා කරලා. නමුත් මේක ඇතුලේ ක්‍රියාත්මක වෙන සගය කවුද? චේතනාවකට හැකි එක මොහොතකදී. හරි. ඔන්න තණ්හාව නිසා මොකද උනේ? නැවත නැවත තණ්හා කරන්න ගිහිල්ලා උපාදාන. උපාදානය කියන්නේ භවෙන් වෙන් වෙලාද නැද්ද? උපාදානයයි භවයයි වෙන් කරත හැකිද? බෑ. උපාදාන පත්‍ය භව. උපාදාන පත්‍ය භව. ඒ කියන්නේ භවයක් කිව්වේ මෙතන භවය කිව්වේ ඉපදිච්ච භවයක්ද? මේ ඉපදිලා ඉන්න භවයක්ද? නැත්තම් නැවත උපදින්න පුළුවන් ශක්තියක් සිත තුල ඇති වුණාද? හොඳයි. ඒක අපිට බරක්ද? අපිට බර නැහැ. දැන් මේ මොහොතේ අපේ මේ භවයේදී නිරේ පැහෙන්න බව අනන්ත අප්‍රමාණයි. අපි හැමෝගෙම මේ භවය එකතු කරගත්තේවා. අපි මේ ඉපදිච්ච මේ අවුරුදු 72ට 73ට ඒ කාලය ඇතුලේ ඈ සකස් කරගත්තේවා. ඒ තරම් භව හදලා තියෙන බරයිද? දැන් ඒ තේරෙන්නේ නැහැ. කොහොම මේ බර එන්නේ? හරියට බර දැනෙන්නේ. මේක භවපච්චය ජාති. මොකක් වෙන්න ඕනේද? භවය නිසා ජාතියක් වෙන්නට ඕනේ. ඒ කියන්නේ මොකද්ද? නැවත උප්පත්තියකට දම්බරයිද? දැන් අනේ අර පැත්තෙන් යම පල්ල වෙන වරෙන් මේ කාමරේට. මෙහෙන් ඉනෝ තාම වැඩේ වර නැද්ද? උඹ ඕක කපලා මේ පැත්තට තරෙන් තව කෑලි කපන්න තියෙනවා. ඕක ඉදපත් උණුදිය ලෝදියෙත් දානවා. වැඩ ඉවර මොනවද? අන්න ජාති එකතු වුණා. අන්න එතන දැන් එතනදි තේරෙනවා. එතනදි තේරෙනවා මේ භවයේ බර රංගේ තේරෙනවා. දැන් එහෙනම් මේ හැම මොහොතකදීම අපිට භවය හැදෙනවද නැද්ද? භවය. එහෙනම් මේ පටිච්චසමුප්පාදයේ භවෝ කිව්වේ අතිශය සියුම් ගුණයක්. ඒ කියන්නේ නැවත උප්පත්තියකට යන්න පුළුවන් සූක්ෂම
ශක්තිය, සූක්ෂම ශක්තිය. අවුනේ තව වචනයක් එකතු කරොත් ප්‍රශ්නේ උත්තරේ ලස්සනයි. විපාක සිත් පහළ කිරීමේ ශක්තිය. හරි නේද? එහෙනම් භවයේ කිව්වෙ මොකද්ද? විපාක සිතක් ඇති කිරීමේ ශක්තිය. ඒකයි මම කිව්වේ සිත් පහළ කිරීමේ ශක්තිය නෙමෙයි. මොන ශක්තියද? විපාක සිතක් ඇති කරන්න පුළුවන්. මෙයා දෙන විපාකය මොකද්ද? ආයතන ටික පොදුවේ ගත්තොත් සලායතන. දැන් මෙයා කොහොමද දෙන්නේ? මෙයා දෙනවා අකුසල විපාක උපේක්ෂා සාගත සම්තිරණේ, කුසල විපාක උපේක්ෂා සාගත සම්තිරණේ, ඊට පස්සේ කාමාවතර විපාක සිත් 8, ඊට පස්සේ රූපාවතර විපාක සිත් 5, අරූපාවතර විපාක සිත් 4, ලෝකෝත්තර විපාක සිත්. ඒක ගන්නේ නැහැ. ඒක ගන්නේ නැහැ. ඔව්. එතකොට කර්මය නිවා දමන්නත්, නැවත කර්ම සකස් කරන්නත් අපි භාවිතා කරන්නේම මේ සකස් වෙච්ච භූමියම තමයි. කර්මය නිවා දවන්න භාවිතා කරනවා නම් මේ භූමිය සලායතන කියන්නේ. කර්ම හදන්න ගන්නවා නම් ඒ භූමියට සලායතන කියනවා. කර්මය හදන්න ගන්නවා නම් ඒ භූමියට කියන්නේ චට්ටායතන කියලා. මොකද කියන්නේ? එතකොට චට්ටායතන කියලා කියන්නේ. පොඩ්ඩක් නම වෙනස් කරන්න. අදට චට්ටායතන කියන නම ටිකක් ගෝචරයි නේ. සුබයි. ඒකෙත් අපි කෙලින්ම කියන්නේ නැහැ. නමුත් චට්ටායතන කියන තවත් වෙන්නේ පොදුවේ භාවිතා කරන්න පුළුවන්. ඈ චට්ටායතන කියන්නේ 6 වෙනි ආයතන කියන එක. ඔව්. ඈ උපාදානය කියන එක හරි. ඉතින් එහෙම ගත්තොත් භවය හදන්නේ උපාදාන නිසා තමයි. හරි. දැන් මතක තියාගන්න ඕනි, දැන් අපේ ජීවිතයට ඇප්ලයි කරන්න මේක. අපි දකින්න දෙයකට වේදනා කරනවද? විඳිනවද? ඒ විඳීම නැවත නැවත විඳිනවද? ආ? විඳින් මාත්‍රේ නතර කරනවද? හිත හිත විඳිනවද? ඈ? දිවට රස මාත්‍රයක් වැටුණා. රස මාත්‍රයක් බව දැනුණා. විඳීමක් ආවා. ඊට පස්සේ අනේ හෙටත් මේ වගේ එකක් හම්බ වෙනවනะ නේද? ඕන නම් රෙස්ටුරන්ට් එකේ ළම ලියා ගන්නවා. මොන රෙස්ටුරන්ට් එක? දැන් ඉතින් ගිහිලා ටෙලිෆෝන් නම්බරෙත් ගන්නවා. දැන් ගිහිලා ඉතින් ගෙදර ගිහිලා කෝල් කරනවා හෙටත් දෙන්න කියලා. දැන් මොනවද? නැවත නැවත ඉඳලා ඒ විඳින පාරය පාසා මොකද්ද වෙන්නේ? සියුම් ශක්තියක් මනස ඇතුලේ ගොඩ නැගෙනවා. මේ සියුම් ශක්තිය උපාදානය. උපාදානය කියන්නේ කාගෙන් ඉඳලා නැද්ද? උපාදානය නිසා මොකද්ද ගොඩ නැගෙන්නේ? භවය නේද? භවය. දැන් ගත්තොත් මෙන්න මේ පද දෙක, මෙන්න මේ ටික එකටමද යන්නේ? මෙන්න මේ ටික. ඇයි? තණ්හාව නිසා උපාදානය, උපාදාන නිසා භවය. හරි නේද? දැන් මෙතනින් භවය හටගත්තොත් භවපත්‍ය ජාති. ඒ කියන්නේ නැවත සත්වයා සංසාර. දැන් බලන්න නැවත ඉපදවීම සම්බන්ධ කරන්නේ මෙතන ජාති. මෙන්න ලබන භවය, මෙන්න අනාගත භවය. මේ අනාගතය, අනාගතය. දැන් මේ මොකද්ද? මේවා ටික, මේ වර්තමාන භවය, මේ වෙන ටික නේද? මේ අනාගත භවයට යන ටිකනේ. දැන් එතකොට සර් වර්තමානයේ අවිද්‍යාපත්‍ය සංඛාර කරන්නේ නැද්ද? ඒක නෑනේ සර්. අවිද්‍යාපත්‍ය සංඛාර කිව්වත් එකයි, උපාදානපත්‍ය භව කිව්වත් එකයි. ඇයි ඒ? මේ අතීතයේදී කරපු ටික මේ වර්තමානයේ කරන ටික පෙන්වන්න පුළුවන් නේද? සර් එතකොට භවපත්‍ය ජාති කියන්නේ සංඛාරපත්‍ය විඥාන කියන්නේත් එකම වගේද? දෙකම එකයි සාමාන්‍යයෙන් පොදුයි. ඒ කියන්නේ නැවත සත්‍ය උපදිනවා කියන එක. මෙතන භවපත්‍ය
ජාති කිව්වත් එකයි සංකරපච්චය විඥාන කිව්වත් එකයි. ඒ කියන්නේ මොකද්ද? නැවතීපුදු නේද? හරි. එහෙනම් ජාතිපච්චය ජරා මරණ කිව්වත් එකයි නේද? එහෙනම් මේ ටික ඔක්කොම ජරා මරණ කියන්න බැරිද? මෙන්න මේ ඔක්කොම ජරා මරණ වෙන ඊට පස්සේ අන්න බලන්න වචනේ නැහැ ඇති. ක්ෂණික ජරා මරණේ ටික දෙන්නේ. ඔව් එහෙමත් ගත හැකි. දැන් තේරුණාද? මොකද තේරුණේ? මොකක්ද තේරුන්නේ? සත්‍ය සංසාර ගමනේ ආවා නේද? අතීතයේ කන්නලද අවිද්‍යාව නිසා සංකාර ගොඩ නැගුණා. ඒ සංකාර ටික මරණාසන්න මොහොතට පිහිටලා විඥානයක් හටගත්තුණා. ඒ විඥානේ ඒ මොහොතම පිහිටලා නාම රූප ටික හටගත්තා නේද? දැන් එහෙනම් සතෙක් නිර්මාණය කිරීමේ මූලික පදනම ඇතුණාද? මූලික පදනම ඇතුණා. ඊට පස්සේ අන්‍ය වූ ප්‍රත්‍යද උපයෝගී කරගනිමි. නාම රූප ටික විදියට සතාව මේරුවා. මේරුණ සත්වයා බාහිර ලෝකයක් එක්ක සම්බන්ධ වුණා. බාහිර ලෝකයක් එක්ක සම්බන්ධ වුණාට පස්සේ එයාට වේදනා මාත්‍රයක් ගොඩනැංගුණා. ඒ වේදනා මාත්‍රය ගොඩනැංගෙනකොට එයාට ස්වභාවිකවම තණ්හාවක් ගොඩනැගෙනවා. ඒ තණ්හාවට එයා බැඳී යනවා. බැඳී යනකොට මනස තුළ සිවුන් ශක්තියක් ගොඩනැගෙනවා. මේ සිවුන් ශක්තිය නැවත මරණාසන්න මොහොතට පීටනවා. නැවත සතෙක් බිහි වෙනවා. ආයි වෙන්නේ මේ ටිකද? ඉවර වෙන්නේ කවුද? ඉවරයක් නෑ ඔය ක්‍රමවේදේ. ඔය ක්‍රමවේදේ නම් ඉවරයක් නෑ. නෑ මේ ක්‍රමවේදේ ඉවරයක් නෑ. මේ ක්‍රමවේදේ ඉවරයක් නෑ. මං කියන්නේ මේ ක්‍රමවේදේ. ඈ? අවිද්‍යාව තියෙනකන් අවිද්‍යාව තියෙනවනේ දැන් මේ හැම පදයකම? ඉවරයක් නෑ. හැබැයි විද්‍යාව දාපු ගම හොස් ගාලා කඩත හැයි. ඈ? අයන්න අයින් කමුනේ. ඒකත් ඇත්ත. අයන්න අයින් කරන එක තුල තියෙන්නේ. හොඳයි දැන් මොකද අපි බලමු ඔක්කොම එකට බලමු. දැන් ඔක්කොම කියන්න. දැන් මේ මේ පටිසම්පාද ක්‍රමවේදය අපිට සාමාන්‍ය ජීවිතයට ඇප්ලයි කරගන්න පුළුවන් එකක්ද මේ? ආද මහතර තේරුණා. මහතර මයික දුන්නොත් කියත හැකි. දෙන්නේ නැහැ මහත්තයා. මම මයික් එක එල්ලලා ඉන්නේ. මම දෙනවා මයික් එක. උපාදානය කරන් ඉන්නේ. දෙන්නේ නැහැ. ඔව්. දැඩිව අල්ලලා නේ. ඒ ඒ කිව්වේ මේ මෙහෙම අල්ල ගන්නදී. මයික් එක වැටෙන්නේ නැහැ කියන එක ඒ කිව්වේ. අවුනේ. ඒක මේ සංකාර හදපු බව, මේ පෙර භවයේ හදපු බව, මේ පෙර භවයේ බොරු කියපුවා, හොඳ කඩ කරපුවා, මේ පෙර භවයේ සංකාර කළා. පෙර භවයේ පුඤ්ඤාපි සංකාර, අපුඤ්ඤාපි සංකාර, අනිජ්ජාපි සංකාර. එතකොට මේක මරණාසන්න මොහොතට පීටියා. පීටිය ගමන් හරි මිස්තර විඥානයක් හටගත්තා. විඥානය හටගත්තට පස්සේ කර්මජ රූප ටිකක් දුන්නා. කර්මජ රූප ටික මව්ගේ ආහාරයෙන් පෝෂණය වුණා. පෝෂණය වුණාට පස්සේ මේක ටික ලොකු මහත් වෙලා සලායතන හටගත්තා. සලායතන හටගත්ත පස්සේ නිකන් ඉන්න බෑ ඉති. බාහිර ලෝකයේ තියෙන අරමුණු හැපුණා. අපුණු ඒ කියන්නේ පස්සේ වුණා නම් හැපුණා නම් හැපීම හේතු කරගෙන වේදනාවක් ගොඩනැංගෙනවම ඒක නවත්තන්න බෑ. වේදනාවක් ගොඩනැංගුණා නම් තණ්හාවක් ගොඩනැගෙනවම ඇයි මේ අවිද්‍යාව සහගත? අවිද්‍යා මූල පරිසම්පාදයෙන් මේ කතා කරන්නේ. අවිද්‍යා මූල සත්‍යයකට තණ්හාව ආවනම් වේදනාවක් ආවනම් තණ්හාවට යනවමයි. එයා බොහෝ අනිවාර්යෙන් මොකද වෙන්නේ? බොහෝ විට ඒ තණ්හාව නැවත නැවත කරා මොකද වෙන්නේ? උපාදානයට ලක් වෙනක නවත්තන්න. උපාදානයකට ලක් වෙත ලක්ුණා නම් භවයක් ඉපදෙන හැවත් බීජ හට මේ බීජ හට ගන්න එක අපිට තේරෙනවද? අපිට තේරෙන්නේ නැහැ. මේක මනස ඇතුලේ සිදුවෙන සියුම්
දැන් ඕගොල්ලෝ මලක් දිහා බලන් ඉන්න මල දැක්ක මේ පැත්තට ගත්තා ඇහැ. මල හොඳයි පිටක් ගල ගත්තා. ඊට පස්සේ බලනකොට මල දැක්කා. අම්මා බලලා ෂෝක් මල දැන් ෂෝක් මමත් ගෙහක් ඉඳ ගන්න ඕනේ. දැන් මොනෑ වෙන්නේ? දැන් උපාදානෙ දැන් බීජ හදනවා. අර මල දැක්කා දැක්ක දැක්ක බව දැක්ක අහකට ගත්තා. අපි හිතුවේ නෑ මල පිළිබඳ කැමැත්තක් පහළ වුණෙත් නෑ අකමැත්තක් පහළ වුණෙත් නෑ. ඒක දැකීම මාත්‍රෙන් ඉවර කරා. මල දැකලා අනේ ඈ කොච්චර ලස්සනයිද? අනේ මේක මගේ මේ පෝරුවට ගහන්න නැස්තා. හා දැන් මොනවද වෙලා තියෙන්නේ? උපාදානේ වෙලා. මයි කොණ්ඩෙට ගහන්න නැත්තා. පැහැදිලි නේද? දැන් මොකද්ද උනේ? ඒ ෂණේම දැන් ඒ ෂණේ උපාදානේ වෙලා භවයක් හැදුන බව අපිට බරයිද? දැන් ගෙදර යනකොට ටිකක් අනේ අම්මෝ මට එහෙනම් අපිට ගෙදර යන්න වෙන්නේ නැහැ. ඒ බර තේරෙනවනะ. ඒ බර සියුම් ගුණයක්. එහෙනම් භවය කියන්නේ අතිශය සියුම් ගුණයක්. ඒක අපිට තේරෙන්නේ නැහැ. තේරව නේද? ඒක අපිට තේරෙන්නේ නැහැ. ඒ භවය ඒක තමයි නියම භවය. ඒ භවය තමයි උප්පත්තියට හේතු වෙන්නේ. උප්පත්තියට හේතු නැනම් ජාති ආවනම් ජරා මරණ වලින් පෝලිමට එන. පැහැදිලි නේද? දැන් මේ ක්‍රමවේදය තේරුණාද? දැන් පද නැතු වුණත් ඔයගලන්ට කියන්න බැරිද? ඔය පද ටික නැතු වුණා කොහොම කියන්නේ? අනේ සර් මේ ඉස්සලා කරපු කර්ම ඇවිල්ලා මරණාසන්න මොහොතට ඇවිල්ලා විපාක දෙනවා. විපාක දුන්නට පස්සේ සර් මේ ওই විපාක නිසා අපේම ඇහැකනාසී දිව ශරීරේ හැදෙනවා. ඔය ඇහැකන නිවනාසී සර් හැදුනට පස්සේ ඕකට ඇවිල්ලා බාහිර රූප ටික සර් වදිනවා. ඔය බාහිර රූප ටික සර්ට වැදුනට පස්සේ අපිට ඕකට හරි ආසාවක් හිතෙන පොඩි කැමැත්තක් වේ පොඩි විඳීමක් අපි විඳීමක් වෙනවා සර්. ඔය විඳීම සර් අපි හරි ආසයි විඳින්න. අනේ සර් විඳිනවා දැන් අපි. සර් විඳිනකොට අපි දන්නේම නෑ සර් අපි ඒක ඇලිලා සර් ඒකට උපාදානය කියන. සර් එතකොට උපාදානේ වුණා නම් අපි දන්නේම නෑ සර් මේක ඇතුලේ කර්ම බීජ හටගෙන. අපි දන්නේ නෑ සර් ඊට පස්සේ මැරෙනකොට ඕවා ඇවිල්ලා හේතු වෙනවා. හේත් වෙලා අනේ සර් අපි නැවත භවයකට සර් යනවා. ආයි තින් මුල ඉඳන් ආයි ඵලයන්කෝ.